පළවෙනි පාඩමේ පුතේ කොටස් තුන මේක. ඔක තමයි කොටස් තුන. ඔය කොටස් තුන තමයි අපි මේ හිමින් හැරේ කතා කරමින් යන්නේ. වේගෙන් කතා කරන්නත් පුළුවන්. නමුත් වේගෙන් කතා කරලා අපට තේරුමක් නැහැ. මෙන්න කොටස් තුන. ආර්ථික විද්‍යාව හැඳින්වීම හා නිෂ්පාදන සම්පත්, නිෂ්පාදන හැකියාව මායම් වට, ආර්ථික ප්‍රශ්න ආර්ථික පද්ධති. ඔයකට තමයි මම ඔයාලට සටහන් නෝට් තුනක් සකස් කරලා තියෙන්නේ. මේ පළවෙනි කොටසට අදාළ නෝට් එක සම්පූර්ණ නෝට් එක තියෙනවා. අග තියෙනවා ඒ කොටසට අදාළ ආර්ථික විද්‍යාව වචනවල ඉංග්‍රීසි වචන ටික. ඒකේ කොළ 16ක් තියෙනවා. පැති 16ක් තියෙනවා. ඒ පළවෙනි කොටස අපි තාම කතා කරන එක. ආර්ථික විද්‍යාව හැඳින්වීම හා නිෂ්පාදන සම්පත්. දෙවෙනි එක කොළ 22ක් තියෙනවා. කොළ 22ක් තියෙනවා නිෂ්පාදන හැකියාව මායිම් වක්ක. මේවා දුන්නට අපි මේ නිබන්ධන ගත්තට ඔයාලට ලැබුණට මම ලිපිණයන් යොපුවාට දාලා ඇති ලැබුණට මේ වගේ තියෙන ඒවා අපි පොතේ ලියන්න ඕන. අර තොරතුරු ටික ඔක්කොම ඉස්සෙල්ලා දෙන්න ඕන නිසා දෙනවා. ඊට පස්සේ ආර්ථික ප්‍රශ්න හා පද්ධති ඊළඟ කොටස ආර්ථික ප්‍රශ්න හා පද්ධති ඒකේ තියෙන පුතේ පිටු 14ක් ප්‍රශ්නක් තියෙනකොට ඔය ටික තමයි පළවෙනි පාඩම. පළවෙනි පාඩම කවරුණ ගමම්ම මම කරන දේ තමයි මෑතක අවුරුදු 5ක විතර පසුගිය විභාග ප්‍රශ්න අපි සාකච්ඡා කරනවා. එතකොට පුතේ පළවෙනි පාඩම අවසන් කළ විගස අපි කතා කරනවා නිමේෂ් මම දැන් නිමේෂ් ආවේ රතු පාටෙන් මේ අපි අවුරුදු 5ක විතර පාස් වෙන්න කතා කරනවා. කලබල වෙන්න දෙයක් නැහැ. ඉක්මනට අපට යන්න අවශ්‍ය නැහැ. එතකොට ඒ ටික ඔක්කොම එක ෆයිල් එකක දාලා අරන් තියුවා ලකුණු 14කට අදාළ කොටස්. ඔන්නෝක තමයි හැමදාම මේ මතක් කරන්නේ. ටිකක් දවස් දෙක තුනක් එක දේ දිගට කියනකොට පාඩම් හිටින නිසා. හරි. ඔන්න ඔක තමයි තියෙන්නේ. මේකේ මම ඉන්නේ දැන් මේ දෙවෙනි එකෙත් නෙවෙයි. තුන්වෙනි එකෙත් නෙවෙයි. මම ඉන්නේ පළවෙනි එකේ. මෙන්න මේක තමයි ආර්ථික විද්‍යාව හැඳින්වීම හා නිෂ්පාදන සම්පත්. මොකද පුතේ ආර්ථික විද්‍යාව කිව්වේ? අසීමිත වූ විවිධාකාර වූ ලෞකික මිනිස් උවමනා සීමිත වූ විකල්ප සහිත වූ ආර්ථික සම්පත් වලින් ඉටු කරගන්නා ආකාරය අධ්‍යයනය කරන විෂය ආර්ථික විද්‍යාව. සීමිත වූ විකල්ප සහිත වූ ආර්ථික සම්පත් වලින් අසීමිත වූ විවිධාකාර වූ මිනිස් උවමනා ඉටු කරගන්නා ආකාරය අධ්‍යයනය කරන විෂය තමයි ආර්ථික විද්‍යාව කියන්නේ. හරි පුතේ PDF එක දාන්නම්. අපි නෝට් එකක් දෙනවනේ පුතේ. PDF එක මම දාන්නම් පිසදු. ඔයාලට ටියුට් එක බ්‍රහස්පතින්දා උදේ ගන්න පුළුවන් පුතේ. බ්‍රහස්පතින්දා උදේ මේ PDF ටික ගන්න පුළුවන් අරමාවගේ. PDF නෙවෙයි ටියුට් ටික සම්පූර්ණයෙන්. මම PDF එක දාන්නම්. දැන් පුතේ අපි ඉන්නේ හරි.
මම මුජිත් ඒ ටික දාන්නම් පොතේ. අපි දැන් නෝට් එක ලියවිය කතා කරනවානේ. මම දාන්නම්. මේක නමයට දාන්නම්. පන්ති ඉවර කළා දාන්නට උදේ. PDF එක. දැන් අපි ඉන්නේ පුතේ මෙන්න මේකේ ආර්ථික විද්‍යාව නිර්වචනය කළා. අපි ඊය සතියේට කලින් සතිය ආවා නිෂ්පාදන සම්පත් වලට. නිෂ්පාදන සම්පත් කියන එක පුතේ කොටස් දෙකකට බෙදුවා. එකක් තමයි ආර්ථික සම්පත්. ආර්ථික සම්පත්. එකක් ආර්ථික සම්පත්. අනිත් එක පුතේ ආර්ථික නොවන සම්පත්. ආර්ථික නොවන සම්පත්. ආර්ථික නොවන සම්පත් කතා කරලා අවසන් කරනවා. දැන් පළවෙනි ටියුට් එකේ මේ පළවෙනි පාඩමේ පළවෙනි කොටසේ අවසානයේ ඉන්නේ. ඇත්තම මිතාක් ඉවර වෙන්න පුළුවන්. ඒතර මේ ආර්ථික නොවන සම්පත් අපි කතා කරා. ආර්ථික සම්පත් අපි කතා කරා හතරක් ගැන. මොකක්ද හතර පුතේ? භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, අනිත් එක තමයි විවසාය. විවසාය ගොඩාක් කතා කරා මේ සම්බන්ධයෙන්. සැපයුම සීමිත භාවිතයේදී ආවස්තික පිරිවැයක් සහිත හිඟ සම්පත් අපි කියනවා ආර්ථික සම්පත්තිය. සැපයුම සීමිත භාවිතයේදී ආවස්තික පිරිවැයක් සහිත හිඟ සම්පත් අපි කියනවා ආර්ථික සම්පත්තිය. ආර්ථික සම්පත් කොටස් හතරයි: භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය හා විවසාය. අපි ගිය හතියට කලින් සතියේ කතා කරා භූමිය කියන්නේ මොකක්ද? භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය යොදාගත හැකි ස්වභාව ධර්මයන් විසින් සපයා ඇති පෘථිවි, ජල, ජෛව, වායු හා ශිලාගෝලයන් ආශ්‍රිත සියලු ස්වාභාවික සම්පත් භූමිය නම් වේ. භූමියට උදාහරණ කිව්වා. අපි නෝට් එක ලියමින් යන්නේ. උදාහරණ කිව්වා. භූමියේ ලක්ෂණ කිව්වා. භූමියට කිව්වමම ස්වාභාවික සම්පත් කියලා. ස්වාභාවික සම්පත් කියලා භූමියට කියලා ස්වාභාවික සම්පත් කොටස් දෙකකට බෙදුවා. මොකද්ද කොටස් දෙක? ප්‍රතිස්ථාපනය කළ හැකි සම්පත් හා ප්‍රතිස්ථාපනය කළ නොහැකි සම්පත්. ඊට පස්සේ මම ආවේ මේක අවසන් කළා ශ්‍රමයට. ශ්‍රමය කියන්නේ මොකක්ද? භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කිරීමට මිනිසා කායික හෝ මානසික වශයෙන් දරන වෙහෙස. භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කිරීමට මිනිසා කායික හෝ මානසික වශයෙන් දරන වෙහෙස ශ්‍රමය කියලා කියනවා. එතකොට නිෂ්පාදන සාධකයක් වශයෙන් ශ්‍රමය සහ නිකම්ම ශ්‍රමය කියලා දෙකක් තියෙනවා. දැන් මම ව්‍යායාම කරද්දී මම කායික හෝ මානසික වශයෙන් වෙහෙසෙන ඒක ශ්‍රමය තමයි. නමුත් ඒ භාණ්ඩ හා සේවා නිපදවන්න නෙවෙයි. දැන් මම ඔයාලට අධ්‍යාපන අවස්ථාවට අදාළ ආර්ථික විද්‍යාව වමනාව ඉටු කරන්න මම ඔයාලට කායික හෝ මානසික වෙහෙසෙන. දැන් මගේ මේ මහන්සිය නිෂ්පාදන සාධකයක් වශයෙන් ශ්‍රමය. නිෂ්පාදන සාධකයක් වශයෙන් ශ්‍රමය. ඒත් මම ගියත් කතා කරා ශ්‍රමය කියන්නේ මොකද්ද පුතේ? ශ්‍රමයේ ලක්ෂණය මොනවද? ශ්‍රමිකයෝ කියන්නේ කවුද? ඒ විතරක් නෙවෙයි ශ්‍රම සැපයුම කියන්නේ මොකක්ද? ශ්‍රම ඵලදායීතාවය, ශ්‍රමයට වැටුප් තීරණය වෙද්දී බලපාන සාධක. ඊට අමතරව කතා කරා ශ්‍රම විභජනය. අද අවසාන වශයෙන් ශ්‍රමයේ එක මාතෘකාවක් තියෙනවා. ඒක කතා කරලා අපි සසිනි ප්‍රශ්නයක් අහලා තියෙන පුතේ. ඒ ප්‍රශ්නේ සසිනි මම ගෲප් එකට දාලා ඇති පුතේ. ගෲප් එකේ බලන්න විස්තරات ඇති හොඳේ. මේ ලින්ක් එකට කලින් ඇති බලන්න. එතකොට පුතේ අද අපිට කතා කරන්න තියෙන්නේ ශ්‍රම විභජනයෙන් පස්සේ ශ්‍රම විශේෂීකරණය. මාතෘකාව ලියා ගන්න පුතේ. විශේෂීකරණය. ශ්‍රම විශේෂීකරණය ගිය හතියේ මාතෘකාවේ අවසානයේ ශ්‍රම විශේෂීකරණය. අද ඔය ඩිංග කතා කරලා ප්‍රාග්ධනයට යනවා. තව තියෙන්නේ පළවෙනි කොටසේ ප්‍රාග්ධනයයි ව්‍යවසායකත්වයයි විතරයි කතා කරන්නේ. නම් ශ්‍රම විශේෂීකරණය අහගන්න ඕනේ. මම ඊළාතිය කිව්වා ශ්‍රම විභජනය කියන්නේ කිසියම් නිෂ්පාදන ක්‍රියාවලියක් කොටස් කළා ඒ එක් කොටස
එක් ශ්‍රමිකයා හා ශ්‍රමික කණ්ඩායම් ලවා වැඩේ නිම කිරීම අපි කියුවා ශ්‍රම විභජනය කියලා. ඇඟලුම් කර්මාන්තශාලාවක ඇඳුමක් මැසීමේ ක්‍රියාවලිය, කමිසයක් මැසීමේ ක්‍රියාවලිය යන ශ්‍රමය කොටස් කරනවා. රෙදි කපන්න, කොළරේ මහන්න, කඳ කොටස මහන්න, බොත්තම් කාදු මහන්න, බොත්තම් අල්ලන්න, වැඩි නූල් කොන් කපන්න, අයන් කරන්න, නමන්න, පාර්සල් කරන්න. ඒ වගේ පුතේ ඇඳුමක් නිවි ඇඳුමක් රෙද්දක් නිවි ඇඳුමක් බවට පත් වෙද්දී විවිධ කොටස් තියෙනවා. ශ්‍රමයේ සැපේ යුතු විවිධ කොටස් තියෙනවා. ආන්නේ ආකාරයෙන් ඒ නිෂ්පාදන ක්‍රියාවලිය කොටස් කළා ඒ එක් කොටස මේ එක් කොටස එක් ශ්‍රමිකයා හෝ ශ්‍රමික කණ්ඩායම් ලවා වැඩේ නිම කිරීම අපි කියනවා ශ්‍රම විභජනය කියලා. ශ්‍රම විභජනය කියන්නේ ගයක් සම්පූර්ණ වැඩ නිම කරන ගයක් සම්පූර්ණ වැඩ නිම කරන්න ගයක් හදද්දී ගෙපල කැපීම පිරිසක් කරනවා. ෆවුන්ඩේෂන් දැමීම තව පිරිසක් කරනවා. බිත්ති බැඳීම තව පිරිසක් කරනවා. වහල සකස් කිරීම තව පිරිසක්. කපරාරු කළ ටයිල් කිරීම තව පිරිසක්. දොර උළුවව සකස් කිරීම තව පිරිසක්. අල්ල සම්පූර්ණයෙන්ම සකස් කළ අවසන් කළ නිවසක් බවට පත් වෙද්දී විවිධ කොටස් විවිධ පුද්ගලයන් ලවා වැඩේ නිම කරනවා නම් අපි ඒක කියනවා ශ්‍රම විභජනය කියලා. ශ්‍රම විභජනය ගොඩක් ගැඹුරින් කතා වෙන්නේ ව්‍යාපාරාධිනේ. ඇයි හේතුව පුතේ කර්මාන් ශාලාවක ශ්‍රමය විභජනය කළා සේවා නියුක්ත කිරීම තුළ ශ්‍රමිකයාට වාසියක් වෙනවා වගේම නිෂ්පාදකයාට වාසියක් වෙනවා. ඇඟලුම් කර්මාන් ශාලාවක් ගත්තම ඇඟලුම් කර්මාන් ශාලාවකට යන ඇඟලුම් සේවකයෙක් හෝ සේවිකාවකට තමන් එක ඇඳුම මහන්න දුන්නොත් ඒ තුළ නිෂ්පාදනය වැඩි වෙන්නේ නැහැ. ඒ නිසා නිෂ්පාදනය වේගවත් කරන්න, නිෂ්පාදන කාර්යක්ෂමතාවය වැඩි කරන්න, කාලයේ අපතේ ආව නතර කරන්න, එක ඇඳුමක් මැහීමේදී අවශ්‍ය වෙන ශ්‍රමය ඒ කොටස් වලට බෙදලා එක් ශ්‍රමිකයා ලවා වැඩේ නිම කිරීම අපි කියන ශ්‍රම විභජනය. ඒක ශ්‍රමිකයාට වාසී, කර්මාන්ත ශාලා හිමියටත් වාසී. ඒ එහෙම වෙන්නේ මම රෙදි කපන එක විතරක් කරනවා නම් මට ඒක විතරමයි මම කරන්න ඕන. මට තව දේවල් ගැටලුවක් නෑ. අනිත් එක මේ මගේ වැඩේ හරියට කරාම වැඩේ වේගින් කරගෙන යනවා. නිෂ්පාදකයට කර්මාන්ත ශාලා හිමියටත් වාසී වෙන්නේ වැඩිපුර ප්‍රමාණයක් නිපදවන්න ඕන. එතකොට පුතේ බලන්න ශ්‍රම විභජනය තුළ අත්වන විශේෂීකරණ හැකියාව කිසියම් වූ නිෂ්පාදන ක්‍රියාවලියක යම් කොටසක් දිගින් දිගටම කිරීම තුළ ඒ දේ කිරීමට ඒ පුද්ගලයාට ඇති වෙන විශේෂ හැකියාව අපි කියනවා විශේෂ ප්‍රාගුණ්‍ය විශේෂීකරණය. දැන් බලන්න පුතේ මම වාණිජ අංශෙන් උසස් පෙළ කරපු කෙනෙක්. මමත් ආර්ථික විද්‍යාවයි ගිණුම්කරණයයි ව්‍යාපාරාධ්‍යයනයයි විෂයන් තුනම කරනවා. නමුත් මම උපාධාරයෙක් හැටියට ඇවිල්ලා ගුරුවරයෙක් හැටියට දැන් අවුරුදු 20ක් විතර උගන්වලා තියෙන ආර්ථික විද්‍යාව. ඒක දිගින් දිගටම මම ආර්ථික විද්‍යාව අවුරුදු 20ක් විතර උගන්වනකොට අර වෙන කෙනෙකුට වඩා මට ඒ විෂය ඉගෙනීමේ හැකියාව වැඩි වෙනවා. ඒක මගේ විශේෂ ප්‍රාගුණ්‍යය. ඒක විශේෂීකරණය. ඒකට එහෙම උනේ නැහැ. උසස් පෙළ සමතෙක් බිහි කරන්න වාණිජාංශයෙන් උසස් පෙළ සමතෙක් බිහි කරන්න යද්දී විෂයන් තුනම උගන්වන්න ඕන. ඒ දරුවට විෂයන් තුනම උගන්වන්න ඕන. නමුත් ඒ විෂයන් තුනේ එක් විෂයට එක් ගුරුවරයා යොදවලා ඒ දරුවට සම්පූර්ණ ඉගෙනීම කරාම මම හැමදාම උගන්වන්නේ ආර්ථික විද්‍යාව. එතකොට අර ගිණුම් කරන ගුරුවරයාට වඩා මම ආර්ථික විද්‍යාවට විශේෂීකරණය වෙලා තියෙනවා. ඒ වගේම තමයි අනිත් පැත්තේ මගේ ආර්ථික විද්‍යාවට වඩා ගිණුම්කරණය සම්බන්ධයෙන් ගිණුම් කරන ගුරුවරයා විශේෂීකරණය වෙලා තියෙනවා. එකම දෙයක් දිගින් දිගටම කිරීමේදී ඒ දේ අනිත් අයට සාපේක්ෂව වඩා හොඳින් ඉක්මනින් කිරීමට හැකියාවක් කියනවා විශේෂීකරණ නැත්නම් විශේෂ ප්‍රාගුණ්‍ය කියන. විශේෂ ප්‍රාගුණ්‍ය. ඒ විශේෂ ප්‍රාගුණ්‍යයට උදාහරණ කියන්න පුළුවන් පුතේ විශේෂ වෛද්‍යවරු අපි දන්නවා
ENT සර්ජන්ලා ඉන්නවා. කන උගුරනාසය පිළිබඳ විශේෂඥ වෛද්‍යවරු ඉන්නවා. හෘද රෝග විශේෂඥ වෛද්‍යවරු ඉන්නවා. සම පිළිබඳ විශේෂඥ වෛද්‍යවරු ඉන්නවා. ඔය වගේ විවිධ විශේෂඥ වෛද්‍යවරු ඉන්නවනේ. එයාලා ඒ දේම ඒ කොටසටම ප්‍රතිකාර කළා ඒ පිළිබඳවම ඉගෙනගෙන එයාලා අනිත් ડોක්ටර් කෙනෙකුට වඩා විශේෂ හැකියාවක් තියෙනවා. ඒක අපි කියනවා විශේෂීකරණය කියලා. හැබැයි විශේෂීකරණය ඇති වෙන්නේ පුතේ ශ්‍රම විභජන නිසා. ඒ වගේම තමයි විශේෂීකරණය වෙච්ච පුද්ගලයෝ ඉන්නකොට ශ්‍රම විභජනය කරන්නත් පහසුයි. ඒ නිසා ශ්‍රම විභජනය හා විශේෂීකරණය අතර තියෙන සම්බන්ධය තමයි ශ්‍රම විභජනය කළ යෙදවීම තුල සේවයේ විශේෂීකරණයටපත් වෙන්න පුළුවන්. විශේෂීකරණය වෙච්ච පුද්ගලයෝ ඉන්නකොට ශ්‍රම විභජනය කළ යොදවන්න පුළුවන්. දැන් බලන්න පාසලකට දැන් ඔයාලා උසස් පෙළට යනවා. 2023 උසස් පෙළ ඉස්කෝලේ පන්තියකට යනවා. යද්දී අපට ටයිම් ටේබල් එක හදාද්දී ලොකු ගැටලුවක් වෙනවා. ඔයාලට ගුරුවරු 3 දෙනෙක් දාන්න ඕනේ. ඒතර අපි කරන්නේ මොකක්ද? අපි ආර්ථික විද්‍යාව විශේෂවේදී කරපු ගුරුවරයෙක් හෝ ආර්ථික විද්‍යාව කලක් උගන්වපු ගුරුවරයෙක් ආර්ථික විද්‍යාව දානවා. ව්‍යාපාර අධ්‍යයනයේ කලක් උගන්වපු ගුරුවරයා ව්‍යාපාර අධ්‍යයනය උගන්වනවා. ගිණුම් කරණයේ උගන්වපු ගුරුවරයා ගිණුම් කරනවා. ආන්න ඔයාලගේ සම්පූර්ණ උසස් පෙළ වාණිජ අංශය සම්පූර්ණ. අනිත් විෂයනොත් එහෙමයි. ඇයි හේතුව? අපි දන්නවා ඒ විෂය උගන්වන පුද්ගලයා අනිත් ගුරුවරුන්ට සාපේක්ෂව ඒ විෂයට විශේෂීකරණය කරනවා. අපි ඒකට කියන නම මොකද්ද? විශේෂ ප්‍රාග්ඥ නැත්නම් විශේෂීකරණය. මොකද්ද මේ විශේෂීකරණයේ තියෙන වැදගත්කම? විශේෂීකරණයේ තියෙන වැදගත්කම තමයි පුතේ අන්තර්ජාතික වෙළඳාමට රටවල් අතර වෙළඳාමට විශේෂීකරණය වැදගත්. ඇයි හේතුව? ලංකාව විශේෂීකරණය වෙලා තියෙන ලෝක රටවල් අතර ඇඟලුම් නිෂ්පාදනයට. ඇඟලුම් නිෂ්පාදනයට අඩු පිරිවැයක් යටතේ ශ්‍රමය සපයන පිරිසක් ලංකාවේ ඉන්නවා. ඒ නිසා ලංකාවේ ඇඟලුම් වලට ලෝක වෙළඳ පොලේ විශේෂ තැනක් තියෙනවා. විශේෂීකරණය. කනිත් තෙල් වලට විශේෂීකරණය වෙලා තියෙන මැද පෙරදිග. කනිත් තෙල් වලට විශේෂීකරණය වෙලා තියෙන මැද පෙරදිග. ඇයි මැද පෙරදිග කනිත් තෙල් විශාල වශයෙන් තියෙනවා. මෝටර රථ නිෂ්පාදනයට විශේෂීකරණය වෙලා තියෙන ජපානයේ. ඒ ජපානයේ මෝටර රථ නිෂ්පාදනය පිළිබඳ තාක්ෂණය ඉතා ඉහළ මට්ටමේ තියෙනවා. අපි ඒකනේ යම් භාණ්ඩයක් ගන්න ගියාම නිෂ්පාදන රට බලන්න. ඔර්ලෝසු නිෂ්පාදන සම්බන්ධයෙන් විශේෂීකරණයට පත් වෙලා තියෙන ශිෂ්ටලන්තය. ඔර්ලෝසු නිෂ්පාදනය. ඕන් කාලාන්තරයක් ඒක නිෂ්පාදනය කළා ඕන් අනිකුත් රටවලට වඩා සුරක්ෂිතව නිෂ්පාදනය කිරීමේ හැකියාව ඕන්සම්. අපි උච්චර ගොඩාක් ඒ වගේම තමයි විශේෂීකරණයේ අතර තව වාසි තමයි පුතේ ඵලදායීතාවය වැඩි වෙනවා, පිරිවැය අඩු වෙනවා, වැඩි භාණ්ඩ ප්‍රමාණයක් රටකට පරිභෝජනය කරන්න පුළුවන්. ඔව් කොහොම අපි කියනවා විශේෂීකරණයේ වාසි. එහෙනම් අපි මේ ඉන්නේ නිෂ්පාදන සම්පත් වලින් මුජිත භූමිය කතා කරා. අපි නෝට් එකක් දෙමින් යනකොට PDF එක මම දාන්න. භූමිය ගැන සම්පූර්ණ කතා කරා. ශ්‍රමය ගැන කතා කරා. ශ්‍රමය ගැන අවසාන පොඩ්ඩක් ගියහත් ඉතිරි කරා. මොකක්ද ඉතිරි කරේ? ශ්‍රම විශේෂීකරණය කියන එක. ශ්‍රම විශේෂීකරණය. අපි ආර්ථික විද්‍යාවේදී කතා කරන්නේ ශ්‍රම විශේෂීකරණය විතරයි. ඔයාලට බිස්නස් ස්ටඩීස් වලදී කතා කරයි ශ්‍රම විශේෂීකරණය නැත්නම් පුද්ගල විශේෂීකරණය. මේකම කියයි පුද්ගල විශේෂීකරණය. පුද්ගල විශේෂීකරණය. දැන් අපේ ගමේ ගත්තම අපි දන්නවා ඉන්න සියලු අඩු බාස්ලගෙන් යම් අඩු බාස් කෙනෙක් හොඳට වැඩේ කරනවා කියලා අපි දන්නවා. අපි වැඩක් කරන්නේ යාට තමයි කියන්න උත්සාහ කරන්නේ. මිනිහා හොඳට වැඩ කරනවා. ඒ කියන්නේ තේ විශේෂීකරණය අපි ඉගෙන ගන්නවා. අනිත් අඩු බාස් වලට සාපේක්ෂව යා වඩා හොඳින් කරනවා. ඒ විශේෂීකරණය. එතකොට අපි බෙහෙත් ගන්න යද්දිත් එහෙමයි. බෙහෙත් ගන්න යද්දි අපි ඔය ඩිස්පෙන්සරි වල බෙහෙත් ගන්න යද්දිත් අපි කියන අහවල් මහත්තයාගෙන් බෙහෙත් ගන්න. එතනින් මේ කතා කරන්නේ ඇත්තම මොකද්ද? විශේෂීකරණේ කතා කරන්නේ. නෑ පුතේ නෝට් එකක් ලියුවේ නෑ පුතේ. තාම නෝට් එකක් ලියුවේ නෑ. සසි නෝට් එකක් ලියුවේ නෑ තාම. මොන මේ තාම කතා කරන්නේ විශේෂීකරණේ. මොකද ගුරුවරුගේ ලොකු වගකීමක් තමයි දැන් සතියකට පස්සේනේ ඔයාලා හමු වෙන්නේ. මම මේ තවම එදා උගන්වපු පාඩමේ අග මතක් කරන මේකට සම්බන්ධ කරන්නේ. අග මතක් කරන මේ සම්බන්ධ කරන්නේ. දැන් ගරාජ් එකට ගියත් මොකක් හරි පාස්සන්න ගියාට පස්සේ මොකෝ කරන්නේ? කම්මලට ගියාම ඒ පාස්සන එකේ අග රත් කර තලනවා.
ද පාසල් මේ මම පාසල් හදන්න ගියා තියෙන. ඒකනේ කියන්නේ ශ්‍රම විශේෂීකරණය. පුතේ බිස්නස් ස්ටඩීස් වලදී ශ්‍රම විශේෂීකරණය ඇරුණම පුද්ගල විශේෂීකරණය ඒ ශ්‍රම විශේෂීකරණය. ඊට අමතරව ඔයාලට කතා කරනවා බිස්නස් ස්ටඩීස් වලදී ආයතනික විශේෂීකරණය. උදාහරණ කියන්න අමාරුයි. මොකද මේක වෙනස් වෙන්න පුළුවන්. සරල උදාහරණයක් කිව්වොත් පුතේ මෙහෙම කියන්න පුළුවන්. සිද්ධාලේක වගේ බාම් වලට විශේෂීකරණය කරලා තියෙන සිද්ධාලේක මුදලා. අපිට බාම් වර්ගය මතක් වුණොත් සිද්ධාලේකනේ මතක් වෙන්නේ. අනිත් සියලු බාම් වලට සාපේක්ෂව සිද්ධාලේක මුදලාලි සිද්ධාලේක වලට විශේෂීකරණය කරලා තියෙන. ඒක ආයතනික විශේෂීකරණය. අපි ඒක ඉකොනොමික් කතා කරන්නේ ඉකොනොමික් ශ්‍රම විශේෂීකරණය නැත්නම් පුද්ගල විශේෂීකරණය විතරයි කතා කරන්නේ. ශ්‍රමයේ සම්බන්ධව කතා කරන්නේ. ආයතනික විශේෂීකරණ තියෙන්න පුළුවන්. මේකට උදාහරණ දෙන්නේ නැහැ බිස්නස් ස්ටඩීස් වලදී. ඇයි දෙන්නේ නැත්තේ? ඒවා වෙනස් වෙන්න පුළුවන්. තව තියෙන පුතේ ප්‍රාදේශීය විශේෂීකරණ තියෙනවා. ප්‍රාදේශීය විශේෂීකරණය. දැන් අපි බලන්න ප්‍රාදේශීය විශේෂීකරණය. එළවලු වලට විශේෂීකරණය වෙලා තියෙන්නේ වැලිමාඩ, නුවරඑළිය. කරුවල ලී කැටයම් වලට ගාල්ල. කරුවල ලී වලට ගාල්ල මට මතක හැටියට. ලී කැටයම් ලී වලට අම්බැක්ක. නේ? ඊට පස්සේ අපිට තියෙනවා අපි අඹ වලට යාපනය. වෙස්මුණු වලට අම්මලන්ගොඩ. කළුතොල් වලට හම්බන්තොට. නාවල අන්නාසි කෝට්ටේ දොඩන්රස අර සින්දුකු තියෙන්නේ. ආන්න ප්‍රාදේශීය විශේෂීකරණ. ප්‍රාදේශීය විශේෂීකරණ. ඒ කියන්නේ රුහුණේ කිරි කිව්වම මුතේ රුහුණේ කිරි කිව්වම ඒ රුහුණ කියන වෙළඳ නාමයක් තියෙනවා. ට්‍රේඩ් නේම් එකක් තියෙනවා. බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. විශේෂීකරණයක් තියෙනවා. අනුරාධපුරේ මේ කිරි උනත් රුහුණේ මේ කිරි කිව්වම රුහුණේ මේ කිරි වලට විශේෂත්වයක් තියෙනවා. එයි රුහුණේ මීහරක් වෙන්නේ. මීහරක්ට ගැලපෙන පරිසරයක් කොහොමද තියෙන්නේ? මීහරක් එක ජීවත් වෙන්න පුළුවන් පිරිසක් තියෙනවා. ඒ මීහරක් රකබලා ගන්න රකබලා ගන්න පිරිසක් තියෙනවා. ඒ නිසා රුහුණේ මේ කිරි. අන්නාසි කිව්වොත් නාවල අන්නාසි. රමුටන් කිව්වොත් මල්වල රමුට. ප්‍රාදේශීය විශේෂීකරණ. මෙතරක් නේ ශ්‍රම විශේෂීකරණයක් තමයි වක්‍රාකාරයෙන් ඉන්නේ. කොහොමද අපි ශ්‍රම විශේෂීකරණ කතා කරන්නේ? තව විශේෂීකරණයක් තියෙනවා ජාත්‍යන්තර විශේෂීකරණ. ජාත්‍යන්තර විශේෂීකරණ. බලන්න වාහනේ දැක්කට පස්සේ කියන්නේ අවුක ජපන් වාහන. ඒ කියන ස්වභාවයෙන්ම කියන අනිත් රටවල වාහනට වඩා ජපන් වාහනේ හොඳයි. ජපන් වාහන. ඒ රටවල් කණිතෙල වලට මැද පෙරදිග විශේෂීකරණයක් තියෙනවා. ඇඟලුම් නිෂ්පාදන ශ්‍රී ලංකාව විශේෂීකරණයක් තියෙනවා. යපස් නිෂ්පාදන වලට ඇමරිකාව විශේෂීකරණයක් තියෙනවා. පරිගණකයට ඇමරිකාව. විවිධ අවස්ථාවලදී විවිධ රටවල් වලට විශේෂ හැකියාවන් තියෙනවා. ඒවා විශේෂීකරණ. අපි මේ පාඩමේදී කතා කරන්නේ ශ්‍රමය කියන පාඩමේදී කතා කරන්නේ ශ්‍රම විභජනය කතා කරලා ඉවර වෙලා ශ්‍රම විභජනය තුලින් ඉස්මතු වූ ශ්‍රම විශේෂීකරණය. එහෙමනම් සස්විනී ලියා ගන්න මාතෘකාව අද දිනේ දාන්න මාතෘකාව ලියා ගන්න ශ්‍රම විශේෂීකරණය. ශ්‍රම විශේෂීකරණය. ශ්‍රම විශේෂීකරණය. ශ්‍රම විශේෂීකරණය. මෙහෙම ලියන්න. කිසියම් නිෂ්පාදන ක්‍රියාවලියකට කිසියම් නිෂ්පාදන ක්‍රියාවලියකට තම ශ්‍රමය අඛණ්ඩව යෙදවීම නිසා
තම ශ්‍රමය අඛණ්ඩව යෙදවීම නිසා එම භාණ්ඩය හෝ සේවාව එම භාණ්ඩය හෝ සේවාව එම භාණ්ඩය හෝ සේවාව නිපදවීම සම්බන්ධයෙන් අනෙකුත් ශ්‍රමිකීන්ට සාපේක්ෂව අනෙකුත් ශ්‍රමිකීන්ට සාපේක්ෂව ඔහුට ලැබෙන විශේෂ ප්‍රාගුණ්‍ය ඔහුට ලැබෙන විශේෂ ප්‍රාගුණ්‍ය ශ්‍රම විශේෂීකරණයයි උදාහරණ විශේෂඥ වෛද්‍යවරු උදාහරණයක් සුවිශේෂ හැකියාවන් සහිත විවිධ ශිල්පීන් අපිට පුතා නාමික නමින් කියන්න බෑ. එහෙම කිව්වම මොකෝ වෙන්නේ? එයා වෙනස් වෙන්න පුළුවන්. නේ? දැන් හෘද රෝග සම්බන්ධයෙන් මම හිතන්නේ ඔය කරාපිටිය ආශ්‍රිතව නාමල් ගමගේ කියලා විශේෂ වෛද්‍යවරයෙක්. ඒ ඇත්තෙන්ම හෘද රෝග සම්බන්ධයෙන් ඒ සැකම් සම්බන්ධයෙන් විශේෂ ප්‍රාගුණ්‍යයක් ලබන අනිත් සියලු ડોක්ටර්ස්ලාට වඩා. නමුත් ඒ නම අපිට ලියන්න බෑනේ. ඇයි හේතුව? කාලයක් යද්දී එයාගේ හැකියාව අඩු වෙලා තව කෙනෙක් ඉස්මතු වෙනවා. එතකොට උදාහරණයක් දුන්නට පුද්ගල නාමකින් නිදසුනක් දෙන්න බෑ අපිට. ඒ නිසා තමයි මම කිව්වේ විවිධ හැකියාවන් යුක්ත ශිල්පී. ඊට අමතරව අපි කිව්වා ඉස්සරහට වෛද්‍යවරු. ගුරුවරු කියන්න පුළුවන්. කිසියම් උගන්වන ගුරුවරයෙක් කියලා කියන්න පුළුවන්. එයා ඒක උගන්වලම විශේෂ හැකියාවක් තියෙනවා. වෙනම ඡේදකින් ලියන්න පුතේ. ශ්‍රම විභජනයේ නිසාද ශ්‍රම විශේෂීකරණයක් ඇතිවිය හැකි අතර
ශ්‍රම විශේෂීකරණයක් ඇති විය හැකි අතර ශ්‍රම විශේෂීකරණයක් ඇති විය හැකි අතර ශ්‍රම විශේෂීකරණයේ නිසාද ශ්‍රම විශේෂීකරණයේ නිසාද ශ්‍රම විශේෂීකරණයේ නිසාද ශ්‍රම විශේෂීකරණයේ නිසාද ශ්‍රම විභජනය කර ශ්‍රමිකයින් යෙදවිය හැක ශ්‍රම විභජනය කර ශ්‍රමිකයින් යෙදවිය හැක ඒ කියන්නේ පුතේ විශේෂීකරණය වෙච්ච පුද්ගලයෝ ඉන්නකොට ශ්‍රම විභජනය කරන්න පහසුයි නේ අනිත් එක තමයි ශ්‍රම විභජනය කළ යෙදවීම තුල දිගින් දිගටම කරද්දී කලක් ඒ දේ කරද්දී විශේෂීකරණය වෙන්න පුළුවන් ඊළඟ රුලේ මුලින් පටන් ගන්න ශ්‍රම විශේෂීකරණයේදී වැදගත්කම් කිහිපෙයි ශ්‍රම විශේෂීකරණයේ ඇති වැදගත්කම් කිහිපෙයි ශ්‍රම විශේෂීකරණයේ ඇති වැදගත්කම් කිහිපෙයි එනම් එක අන්තර්ජාතික වෙළඳාමට පදනමක් වීම අන්තර්ජාතික වෙළඳාමට පදනමක් වීම වාසිරු අන්තර්ජාතික වෙළඳාම කියන එකට කියන්න පුළුවන් විදේශ වෙළඳාම කියලා. තෝරන්න. අන්තර්ජාතික වෙළඳාමට පදනමක් වී අපේ 9 වෙනි පාඩම සම්පූර්ණයෙන්ම අන්තර්ජාතික වෙළඳාම ගැන කතා කරන්නේ. ඒ වගේම පාඩමක් BS වලක් තියෙනවා. මේ කොමර්ස් කරන අයට කියන්නේ. අපේ පැත්ත ආර්ථික පැත්ත. කොමර්ස් වලදී කරන්නේ ආයතනික පැත්ත. නීති රීතීන් පිළිබඳව කතා කරන්නේ. අපි තමයි ලාභ ගැන කතා කරන්නේ. අපි තමයි කිසියම් දැන් මුදල් පාඩම ඉකොනොමික් තියෙනවා. මුදල් පාඩම බිස්නස් වලක් තියෙනවා. මූල්‍ය ප්‍රකාශ ගිණුම් කරන්නේ තියෙනවා. අපි තමයි ලාභ ගැන කතා කරන්නේ පාඩු ලාභ ගැන කතා කරන්නේ ඒක ගණනය කරන ගිණුම් කරන්නේ. ඒ ආශ්‍රිත නීති රීති ආයතනික තත්ත්වයන් ඔක්කොම කතා කරන්නේ බිස්නස් ස්ටඩීස් වල. ඒ විෂයන් අපි කතා කරන්නේ ආර්ථික පැත්ත. දෙවෙනි එක පුතේ අඩු පිරිවැයක් යටතේ බාණ්ඩ නිපදවිය හැකි වීම. අඩු පිරිවැයක් යටතේ බාණ්ඩ නිපදවිය හැකි වීම. වාසිලු එන් බාණ්ඩ මේ කරගන්න අඩු පිරිවැයක් යටතේ බාණ්ඩ නිපදවිය හැකි වීම. පොනේ බලනවා. පොනේ ගන්න. හරි.
අඩු පිරිවැයක් යටතේ භාණ්ඩ නිපදවිය හැකි වීම. ඊළඟ පොතේ. ඉතින් ලංකාවේ ඇඳුමක් මාන්න යන්නේ අඩු පිරිවැයක්. ඇඳුම් නිෂ්පාදන සම්බන්ධයෙන් ශ්‍රමිකයෝ විශේෂීකරණය වෙලා තියෙනවා. ඊළඟ පොතේ සම්පත් උපරිම ලෙසින් ප්‍රයෝජනට ගත හැකි වීම. සම්පත් උපරිම ලෙසින් ප්‍රයෝජනට ගත හැකි වීම. සම්පත් උපරිම ලෙසින් ප්‍රයෝජනට ගත හැකි වීම. තව එකක්. වැඩි භාණ්ඩ ප්‍රමාණයක් පරිභෝජනය කළ හැකි වීම. වැඩි භාණ්ඩ ප්‍රමාණයක් පරිභෝජනය කළ හැකි වීම. වැඩි භාණ්ඩ ප්‍රමාණයක් පරිභෝජනය කළ හැකි වීම. අපි මෙච්චර භාණ්ඩ පරිභෝජනය කරන්නේ රටවල් ඒ දෙයට විශේෂීකරණය වෙච්ච නිසා. ඒ නිසා වුන් අඩු පිරිවැයකින් වැඩි සම්පත් ප්‍රමාණයක් යොදාගෙන උපරිම යොදාගෙන නිපදවනවා. ජපන මෝටර රථ නිපදවන නිසා ලෝකේ රටවල් ගොඩාක් මෝටර රථ නිපදවනවා. මෝටර රථ භාවිත කරනවා. විවිධ රටවල් ආහාර නිෂ්පාදනය නිසා ලෝකේ අනෙක් රටවල් ආහාර පරිභෝජනයට ගන්නවා. තව එකක් කියමු. ශ්‍රමයේ ඵලදායීතාවය වැඩි වීම. ශ්‍රමයේ ඵලදායීතාවය වැඩි වීම. ශ්‍රමයේ ඵලදායීතාවය වැඩි වීම. ශ්‍රමයේ ඵලදායීතාවය වැඩි වීම. හරි පුතේ. ඔන්න අපි ආර්ථික විද්‍යාව නිර්වචනයෙන් සංකල්ප වලින් නිෂ්පාදන සම්පත් වලට ආවා. නිෂ්පාදන සම්පත් වල භූමිය ශ්‍රමය සම්පූර්ණ ඉවරයි. ආයි ශ්‍රමය ගැන කතා කරනවා කොතනද? ආයි ශ්‍රමය ගැන කතා කරනවා කොතනද? 11 වෙනි පාඩමේ අවසාන. 11 වෙනි පාඩමේ අවසාන. හරිද? ඒ නිසා සිලබස් එකේ තියෙන එතන කතා කරන්නේ. ප්‍රශ්න අහන්නේ එතන. ඒ නිසා යාළුවෝ කොහේදී හරි ඉගෙනගෙන තිබුණොත් මෙන්න මේක බය වෙන්න එපා. යටින් ඒ නිසා ඊළඟ මාතෘකාවට ලියන්න කලින් යටින් වරහන් එක දාන්න. මොකද්ද? ශ්‍රම බලකාය හා ශ්‍රම බලකා සහභාගීත්ව අනුපාතිකය ශ්‍රම බලකා සහභාගීත්ව අනුපාතය 11 වන පාඩමේදී සාකච්ඡා කරේ කියලා වරන් දාන්න. මම සිලබස් එකට කියන්නේ පිළිවෙලට යන්නේ පාස් පේ ප්‍රශ්නත් ඔක්කොමත් එක්ක යන්නේ. ඒ නිසා මේක මම විතර කතා කරන්නේ. ඒ කතා කරන්නේ 13 ශ්‍රේණියට අදාළව 5 වෙනි පාඩමේ. එතන මේ ප්‍රශ්න අහන්නේ. මම දැක්කා ගොඩාක් ළමයිගේ නෝට්ස් වල මේවා තියෙනවා. ඒක දකින්නේ කොහොමද දන්නවද? අර දෙවෙනි අවුරුද්දාරි විතර එනකොට අපේ ළඟට එන අය ඉන්නවනේ. එයාලගේ නෝට් පරීක්ෂා කරලා බලන්න මේවා තියෙන්නේ. ඒ නිසා යටින් වරන් එක දාන්න පුතේ. යටින් වරන් දාන්න ශ්‍රම බලකාය හා ශ්‍රම බලකා සහභාගීත්ව අනුපාතය 11 වන පාඩමේදී සාකච්ඡා කරේ කියලා වරාම වහන දොර දැක්ලක් වෙන්නේ. වරාම වහලා අපි මොකද මුද්‍රිත නිබන්ධනුවත් මේව සාකච්ඡා කරලා තියෙන පළවෙනි පාඩමට අදාළ. පළවෙනි පාඩමට අදාළ වෙන්නේ නැහැ. ශ්‍රම බලකාය හා ශ්‍රම බලකා සහභාගීත්ව අනුපාතය 11 වන පාඩමේදී සාකච්ඡා කරේ කියලා වරාම දැම්මා. අපි දන්නවා පිළිවෙලට යද්දී රයිට් මේක නේ අපට අදාළ. දැන් අපි ඊළඟ නිෂ්පාදන සාධකය ඔන්න මොකක්ද මාතෘකාව? ප්‍රාග්ධනය. ප්‍රාග්ධනය ඉංග්‍රීසියෙන් කියන කැපිටල් කිය. ඉංග්‍රීසියෙන් කියන කැපිටල් කිය. ප්‍රාග්ධනය. දැන් අපි භූමිය ඉවරයි. පළවෙනි පාඩමට අදාළව කතා කරනවා. ශ්‍රමයේ අවසාන.
श्रम सेवानियुक्तिය सेवानियुक्तिය ඌර सेवानियुक्तिය श्रम බලකාය සහභාගීත්ව අනුපාතකේ ලංකාවේ श्रम බලකායේ ප්‍රමාණයන් ඒ ඔක්කොම කතා කරන්නේ 11 වෙනි පාඩමේදී. දෙතෙන්දී වල හඳුන්වා දෙන්න විතරයි කරන්නේ. ශ්‍රමය ගැන හඳුන්වා දීම ඕන කරා මම ප්‍රමාණවත්. සිලබස් එක උරුවත් පොතට අදාළව පාස් පේපරට අදාළව ප්‍රමාණවත් කරා. ඔඩි. අරම කතා කරන්නේ 11 වෙනි පාඩමේදී. ප්‍රායෝගික තත්ත්වය. රටේ සේවානියුක්තිය කොච්චරද? දැන් තියෙන මට්ටම කොච්චරද? ඒ මට්ටමටපත් වෙන්න හේතු මොනවද? सेवा वियुक्तिය කොච්චරද? දැන් තියෙන මට්ටම කොච්චරද? වයස අවුරුදු 20ත් 40ත් අතර සේවා වියුක්ත කොච්චරද? 40ත් 60ත් අතර කොච්චරද? ඊට පස්සේ කොච්චරද? ඉස්කෝලේ ගිහිපු අය කොච්චරද? නොගිහිපු අය කොච්චරද? ඔය වගේ ගොඩාක් දේවල් උසස් පෙළ හා ඉතේ විභාග වලින් සේවා වියුක්තිය කොච්චරද? ඒ ඔක්කොම කතා කරන ශ්‍රමය ගැන තියෙනවා. මෙතින්දී ඔය ටික හඳුනා ගන්නවා සංකල්පමය හැටියට. අපේ මාතෘකාව ප්‍රාග්ධනය. තුන්වෙනි නිෂ්පාදන සාධකය ප්‍රාග්ධනය. ප්‍රාග්ධනය වචන දෙකකට හදන්නකෝ අර්ථය එනවා. ප්‍රාග්ධනය. ධනය කියන්නේ මොකක්ද? කලින් උපයාගත් දේවල්. කලින් උපයාගත්තේ. උපයාගත්තේ. ධනය කියන්නේ උපයාගත්තේ. මගේ ධනයක් කියන්නේ මම හම්බ කරපු දෙයක් තියෙනවා ඒක ධනයම. දැනුමත් ධනයක්. ප්‍රාග් කියන්නේ කලින්. කලින් ප්‍රාග් ඓතිහාසික පැරණි ප්‍රාග් කියන්නේ කලින් එනම් බලන සරල නිර්වචනය ප්‍රාග්ධනය කියන්නේ මොකක්ද ඉංග්‍රීසියෙන් නම් කැපිටල් කියන්නේ කැපිටල් කියන වචනේ තේරුම් තුනක් තියෙනවනේ අපි භාවිත කරන තේරුම් තුනක් ඉංග්‍රීසි කැපිටල් කියන ලොකු අකුරු වලට ඇප්ලිකේෂන් එකක් පුරවද්දී කැපිටල් ලෙටර්ස් භාවිත කරන්න කියලා කියනවා ලොකු අකුරු වලට කියනවා कैपिटल කියලා කියනවා අගනු වලට कैपिटल කියලා කියනවා ප්‍රාග්ධනයට මෙතන कैपिटल කියන්නේ ප්‍රාග්ධන මොකද්ද ප්‍රාග්ධනය කියන්නේ වචන දෙකකට කඩුවොත් ප්‍රාග් කියන්නේ කලින් ධනය කියන්නේ උපයාගත්තේ කලින් උපයාගත්තේ ප්‍රාග්ධනය මොනවද භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනයේදී යොදා ගනු ලබන මිනිසා විසින් කලින් නිෂ්පාදනය කරන දෑ සියල්ල ප්‍රාග්ධනය මිනිසා විසින් කලින් නිෂ්පාදනය කරන සියලු දෑ ප්‍රාග්ධනය. භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය යොදාගත හැකි මිනිසා විසින් කලින් නිෂ්පාදනය කරන ලද සියලු දෑ ප්‍රාග්ධනය. දැන් මම ඔයාලට සේවයක් දී කරනවා. ඒ සේවය දී කරන්නේ ඔයාලගේ උසස් පෙළ ආර්ථික විද්‍යාව කියන උවමනාව ඉටු කරගන්න. ඒ සේවය මම ලබා දෙද්දී ඒ සේවය දී කරද්දී මේ අවට පරිසරයේ භූමිය මේ වායුගෝලයෙන් භූමිය ඒ වගේම මගේ කායික හෝ මානසික ශ්‍රමය මේ වයිට් බෝඩ් එක මේ මං ඉන්න කොට නැගිල්ල මේ ලැප් එක මේ කැමරා මේ ඔක්කොම කලින් හදපු දේවල් ඒක තමයි ප්‍රාග්ධනය කියන්නේ ප්‍රාග්ධනය මේ ඔක්කොම සංවිධානය කරන්නා තමයි ඊළඟ කතා කරන්න තියෙන්නේ व्यवसाय එහෙනම් මොකද්ද ප්‍රාග්ධනය කියලා කියන්නේ ප්‍රාග්ධනය කියන්නේ භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනයට යොදාගත හැකි මිනිසා විසින් කලින් නිෂ්පාදනය කරන ලද සියලු දෑ ප්‍රාග්ධනය කතා කරලා ප්‍රාග්ධනයේ ලක්ෂණ හොයලා ප්‍රාග්ධන වර්ග ටික කතා කරමු එතකොට මම ලියන්න පුතේ මාතෘකාව ප්‍රාග්ධනය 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 මෙහෙම ලියන්න භාණ්ඩ හා සේවා නිපදවීමට යොදා ගන්නා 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 මිනිසා විසින් කලින් නිෂ්පාදනය කරන ලද මිනිසා විසින් කලින් නිෂ්පාදනය කරන ලද
මිනිසා විසින් කලින් නිෂ්පාදනය කරන ලද නිෂ්පාදන ආධාරක මිනිසා විසින් කලින් නිෂ්පාදනය කරන ලද නිෂ්පාදන ආධාරක ප්‍රාග්ධනය ලෙස හඳුන්වයි. ප්‍රාග්ධනය ලෙස හඳුන්වයි. ඒකටම ලියන්න ප්‍රාග්ධනයට කරන ගෙවීම පොලිය ලෙස හඳුන්වන්නේ. භූමියට බදු කුලිය ශ්‍රමයට වැටු ප්‍රාග්ධනයට කරන ගෙවීම පොලිය ලෙස හඳුන්වනවා. උදාහරණ බලමු පුතේ. මහ ලොකු නිර්වචනයක් නෑ අපි හොඳේ. දැන් ඔක දැන් ආර්ථික විද්‍යාවේදී ගොඩක් දෙනෙක් ගොඩක් දරුවෝ හිතන් ඉන්නේ මේව නිර්වචන තියෙයි කියලා මේ නෑ. මොකද කියන්නේ? ඕන විදිහට කියන්නේ. භාණ්ඩයක් හෝ සේවයක් නිපදවන්නේ යොදා ගන්න නිෂ්පාදන ආධාරක ප්‍රාග්ධනය. කලින් මිනිසු නිෂ්පාදනය කරපු දේවල් යමක් නිෂ්පාදනය කරන්න ආධාරක වශයෙන් යොදා ගන්න නම් ඒක ප්‍රාග්ධනය. ඒක ප්‍රාග්ධනය කියන කිසි දෙයකට නිර්වචනයක් නෑ, නිශ්චිත නිර්වචනයක්. එය අවශ්‍ය කරුණු කියවිලා තියෙනවා නම් ඒක තමයි නිර්වචනය. උදාහරණ මොකද? අමුද්‍රව්‍ය. පාන් නිෂ්පාදනයේදී යොදා ගන්නා පාම් පිටි, ඊස්ට්, ජලය ඒ ඔක්කොම අමුද්‍රව්‍ය. හිතන්නකෝ අපි පොත්පත් නිපදවනවා කියලා. පොත්පත් නිපදවද්දී යොදා ගන්න කඩදාසි, තීන්ත, කටු ඒ සියල්ල අපි අමුද්‍රව්‍ය කියලා කියනවා. අමුද්‍රව්‍ය. raw materials කියලා කියන්නේ අමුද්‍රව්‍ය. යොදන දේවල්. තව උදාහරණයක් ලියන්න පුතේ. යන්ත්‍රෝපකරණ. ඉඩම් මහ ගොඩනැගිලි. යනාදිය කියලා ලාන තව තියෙනවනේ. යනාදිය. අපි ඊට පස්සේ පොඩි මාතෘකාවක් ලියන්න. ප්‍රාග්ධනයේ මූලික ලක්ෂණ. අපි නිෂ්පාදනයේ ශ්‍රමයේ මූලික ලක්ෂණ කතා කරන්නේ. භූමියේ මූලික ලක්ෂණ කතා කරන්නේ. ඒ බලමු ප්‍රාග්ධනයේ මූලික ලක්ෂණ. අපි කතා කරන්නේ පුතේ ප්‍රාග්ධනයේ මූලික ලක්ෂණ. සයහන්ට සිග්නල් නැහැ නේ. සයහන් අපි කතා කරේ ප්‍රාග්ධනයේ මූලික ලක්ෂණ. හරි සයහන් ඔහොම කැඩි හරි පන්තියේ ඉන්න. මම මේ පන්ති අවසන් වුණාම රෙකෝඩ් එක දාන්නම්. රෙකෝඩින් එක දාන්නම්. එතකොට ඒක පොඩ්ඩක් අහලා නෝට් එක කම්ප්ලීට් කරගන්න. දවස් දෙකක් තුනක් ඇතුළත ඒක අහන්න ඕන. නැත්නම් ඒක ඩිලීට් වෙලා අයින් වෙලා. අපි කතා කරන්නේ ප්‍රාග්ධනයේ මූලික ලක්ෂණ. එක මිනිසා විසින් නිෂ්පාදනය කරන ලද
එක මිනිසා විසින් නිෂ්පාදනය කරන ලද නිෂ්පාදන ආධාරකයක් වීම. මිනිසා විසින් නිෂ්පාදනය කරන ලද නිෂ්පාදන ආධාරකයක් වීම. නිෂ්පාදන ආධාරකයක් වීම. මිනිසා විසින් නිෂ්පාදනය කරන ලද නිෂ්පාදන ආධාරකයක් වීම. මතක තියාගන්න නිෂ්පාදන ආධාරකයක් කියන්නේ මේ වයිට් බෝඩ් කලින් නිෂ්පාදනය කරනවා. ඒව අපිට දැන් ආධාරකයක් මේක නිපදවනවා. මේ ගොඩ නැගිල්ල කලින් නිපදවපු දෙයක්. අපිට දැන් මේ සේවාව නිපදවන්න මේක ආධාරකයක්. මේ පෑන ආධාරකයක් අමුද්‍රව්‍ය. කලින් නිපදවපු භාණ්ඩ දැන් යොදා ගන්න ඕන නම් අපේ මේ වැඩේ කරන්න ඒක අපි කියන නිෂ්පාදන ආධාරකයක් කියලා. ඔව් සසින් ගෲප් එකට දාන්න ගිය හදින් දැම්ම උදේ. ඊයේ සතියේ රෙකෝඩ් එක දැම්මා. ගෲප් එකට දාන්න අහන්න පුළුවන්. දෙවෙනි එක පුතේ දෙවෙනි එක ප්‍රාග්ධනයට කරන ගෙවීම පොලිය වීම. ප්‍රාග්ධනයට කරන ගෙවීම පොලිය වීම. ප්‍රාග්ධනයට කරන ගෙවීම පොලිය වීම. ඊළඟ එක ප්‍රාග්ධනය ඵලදායීත්වයෙන් යුක්ත වීම. ප්‍රාග්ධනය ඵලදායීත්වයෙන් යුක්ත වීම. ප්‍රාග්ධනය ඵලදායීත්වයෙන් යුක්ත වීම. ප්‍රාග්ධනය ඵලදායීත්වයෙන් යුක්ත වීම. මොකද පුතේ ඵලදායීත්වය කියලා කියන්නේ ප්‍රාග්ධන උපකරණ යොදන්න ප්‍රාග්ධන උපකරණ යොදන්න ලබන නිමෝම වැඩි වෙනවා. ප්‍රාග්ධන නිසා තමයි මේ නිමෝමේ ප්‍රමාණය වැඩි වෙන්නේ. ප්‍රාග්ධනයේ ඵලදායීත්වයෙන් යුක්ත වීම. ඊළඟ පුතේ ක්ෂය වෙනවා කියලා ගෙවි යනවා. ක්ෂය වීම ප්‍රතිසම්පාදනය කළ හැකි වීම. ක්ෂය වීම ප්‍රතිසම්පාදනය කළ හැකි වීම. ක්ෂය වීම ප්‍රතිසම්පාදනය කළ හැකි වීම. සේවීම් ප්‍රතිසම්පාදනය කළ හැකි වීම. ඒ කියන්නේ නැවත හදන්න පුළුවන්. යන්ත්‍රයක් ගෙවි ගියොත් ඒ ගිය කොටස් අලුත් එළියා කරන්න පුළුවන්. සේවීම් ප්‍රතිසම්පාදනය කළ හැකි වීම. තව එක ලක්ෂණයක් අමන්දි ලියමු. ප්‍රාග්ධනයෙන් නිෂ්පාදන ප්‍රවාහයක් බිහිවීම. ප්‍රාග්ධනයෙන් නිෂ්පාදන ප්‍රවාහයක් බිහිවීම. ප්‍රාග්ධනයෙන් නිෂ්පාදන ප්‍රවාහයක් බිහිවීම. මොකද සර් කියන්නේ? ප්‍රාග්ධනයෙන් නිෂ්පාදන ප්‍රවාහයක් බිහිවීම. පුතේ ප්‍රවාහයක් කියන්නේ මේකයි. දැන් ප්‍රාග්ධන උපකරණයක් ගත්තම ප්‍රවාහයක්
ප්‍රාග්ධන උපකරණයක් ගත්තම පුතේ එක සැරේ නෙවෙයි නිපදවන්න පුළුවන්. ඒ යන්ත්‍රයක් ගමු. යන්ත්‍රයෙන් දිගින් දිගටම නිපදවන්න පුළුවන්. දැන් මම ගන්නකො. මම කිව්වට මගේ කායික හෝ මානසික වෙහෙස ශ්‍රමය කියලා ඔයාලා තව ඩිංගකින් තේරුම් ගන්නවා ශ්‍රමය විතරක් නෙවෙයි මට තියෙන්නේ. මට ප්‍රාග්ධනයක් තියෙනවා. මං කලින් ගොඩනගාගත් දැනුමක් තියෙනවා. මං කලින් ගොඩනගාගත් දැනුමක් තියෙනවා. ඒ කලින් ගොඩනගාගත් දැනුම තමයි මම ඔයාලට මේ සේවය දී කරන්න හදාගන්නේ. එහෙනම් මම මේ කලින් ගොඩනගාගත් දැනුම කලින් මම මහන්සියලා ලබාගත් දැනුම ප්‍රාග්ධනයක්. ඒකට විශේෂණයක් කියනවා. ඒ ප්‍රාග්ධනය මානව ප්‍රාග්ධනය. මානව ප්‍රාග්ධනය. දැන් ප්‍රාග්ධනයේ ස්වරූපෙට කියනවා. ඒක මානව ප්‍රාග්ධනය. මානව ප්‍රාග්ධනය ගත්තම දැන් මගේ ශ්‍රමය ගත්තම ශ්‍රමයක් තියෙන මේක. මම වැඩි දියුණු කරගත් ශ්‍රමයක් තියෙන්නේ. දැනුමේ හැකියාව. ඒක මානව ප්‍රාග්ධනය. මට 2023 දරුවන්ට විතරක් නෙමෙයි උගන්වන්න පුළුවන්. 24, 25, 26 උගන්වන්න පුළුවන්. මේක තව තවත් වර්ධනය වෙනවා. අන ප්‍රවාහයක් කියන්නේ ප්‍රවාහයක් කියන්නේ ගලා යාමක්. තව තවත් බිහි වෙන්න පුළුවන්. අපි යන්ත්‍රයක් ගත්තා කියමු. කර්මාන්තයක් ගොඩනැගුවා කියමු. කර්මාන්ත ගොඩනැගිල්ලක් ඉදි කරනවා. ඒ ගොඩනැගිල්ලේ එක සැරේ නෙමෙයි භාණ්ඩ නිපදවන්න පුළුවන්. එක සැරේ නෙමෙයි භාණ්ඩ නිපදවන්න පුළුවන්. අපිට භාණ්ඩ නිපදවන්න පුළුවන් කීප විටක්. ඒක තමයි පුතේ ප්‍රවාහයක් කියලා කියන්නේ. එක සැරේ නෙමෙයි නිපදවන්න පුළුවන්. කීප විටක් නිපදවන්න පුළුවන්. අපි ඒක කියන මොකක් කියලාද? ප්‍රවාහයක් කියලා කියනවා. ප්‍රවාහයක් කියලා කියනවා. එහෙනම් මම උන්න ප්‍රාග්ධනයේ ලක්ෂණ කීපයක් කිව්වා. මම කිව්වා නිස්පාදන ආධාරකයක් තියෙනවා. ඒ වගේම කිව්වා ප්‍රාග්ධනයේ ඵලදායීත්වයෙන් යුක්ත කියලා කිව්වා. ප්‍රාග්ධනයට කරන ගෙවීම පොලිය කියලා කිව්වා. ක්ෂයවීම ප්‍රතිසම්පාදනය කරන්න පුළුවන් කියලා කිව්වා. ඒ විතරක් මේ ප්‍රාග්ධනයේ නිස්පාදන ප්‍රවාහයක් බිහි වෙනවා කියලා කිව්වා. ඔය ක්ෂයවීම කියන වචනේ දසුලි මේ ක්ෂයවීම කියන වචනේ මෙතන අපි කතා කරාට අපි ඉදිරි පාඩමේදී ආර්ථික විද්‍යාවේදී ක්ෂයවීම වචනේ භාවිතා වෙන්නේ නැහැ. ඔතන කිව්වට ක්ෂයවීම වලට අපි ඉදිරියේදී කියනවා ස්ථාවර ප්‍රාග්ධන පරිභෝජනය කියලා වචනයක්. පරිභෝජනය. අපි ක්ෂයවීම වලට භාවිතා කරන විදිහදී මේ වචන. දැනට අපි කියන ක්ෂයවීම කියන්නේ ගිණුම් කරද්දී ක්ෂයවීම කියලා භාවිතා කරනවා. අපි කොන් වලදී මෙහෙමයි භාවිතා කරන්නේ. මේකෙන් ඉඳි කතා කරනවා. ඔන්න පුතේ ප්‍රාග්ධනය මොකක්ද කියලා කිව්වා. උදාහරණ කිව්වා. ප්‍රාග්ධනයේ ලක්ෂණ කිව්වා. දැන් අපි ප්‍රාග්ධනයේ ස්වරූප ටික බලමු. ඉස්සෙල්ලා ස්වරූප ටික ලියමු. ඊට පස්සේ කින් එක සාකච්ඡා කරමු. එහෙනම් පුතේ මාතෘකාව ප්‍රාග්ධනයේ විවිධ ස්වරූප. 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 පුතේ ප්‍රාග්ධනයේ තියෙන විවිධ ස්වරූප අනුව ඒ අවස්ථාවේ ප්‍රාග්ධනය හඳුන්වන විවිධ නම් තියෙනවා. ප්‍රාග්ධනයේ විවිධ ලක්ෂණ ස්වරූප අනුව ප්‍රාග්ධනය හඳුන්වන විවිධ නම් තියෙනවා. අපි මෙතනදි කතා කරනවාත් එක්ක 8ක් විතර සරලව පැහැදිලි කරලා දෙනවා. එමනම් ප්‍රාග්ධනයේ විවිධ ස්වරූප. 1 ඕනනම් මේ විදිහට 4ක් කියලා මේ විදිහට 4ක් කියනවා. ඒවා එකින් එක මාතෘකාවට කතා කරනවා. 1 මූල්‍ය ප්‍රාග්ධනය. මූල්‍ය ප්‍රාග්ධනය. මූල්‍ය ප්‍රාග්ධනය. එක මූල්‍ය ප්‍රාග්ධනය. මූල්‍ය ප්‍රාග්ධනය. 2 මූර්ත ස්ථාවර මූර්ත ස්ථාවර භෞතික ඒ වචන ඔක්කොම භාවිත කරනවා. භෞතික ප්‍රාග්ධනය. මූර්ත ස්ථාවර භෞතික ප්‍රාග්ධනය. තුන
සංසරණ ප්‍රාර්ථනය සංසරණ ප්‍රාර්ථනය සංසරණ ප්‍රාර්ථනය හතර සමාජ පොදු කාර්ය ප්‍රාර්ථනය සමාජ පොදු කාර්ය ප්‍රාර්ථනය පහ ආර්ථික ප්‍රාර්ථනය ආර්ථික පොදු කාර්ය ප්‍රාර්ථනය පොදු කාර්ය ප්‍රාර්ථනය ආර්ථික පොදු කාර්ය ප්‍රාර්ථනය හය මානව ප්‍රාර්ථනය මානව ප්‍රාර්ථනය මානව ප්‍රාර්ථනය හත සමාජ ප්‍රාර්ථනය සමාජ ප්‍රාර්ථනය අට ස්වාභාවික ප්‍රාර්ථනය ස්වාභාවික ප්‍රාර්ථනය ඇලිරක් දාලා ස්වාභාවික සම්පත් කියලා දාන්න ස්වාභාවික සම්පත් ඒකමයි ස්වාභාවික ප්‍රාර්ථනය ස්වාභාවික සම්පත් කියලා දාන්න දැන් අපි යමු ඔය අට පැහැදිලි කරමු. ඔය අට පැහැදිලි කරමු සරල නිර්වචන කිහිපයක් අපි තේරුම් ගන්න ඕනේ. එතකොට තමයි මොව පැහැදිලි කරගත්තම තමයි තව එකයි ඇරුණි ප්‍රාර්ථන සංකල්පය. මොකක්ද? ඒක දෙන්නේ එක ගිණුම් කරන දි කතා කරා. කාරක ප්‍රාර්ථනය කියලා. ඒක අපට අවශ්‍යයි. කාරක ප්‍රාර්ථන. ඔය වචන ටික අපිට භාවිත කරන්න. ඔය දැනගත්තම තමයි අපිට ඉස්සරහට යන්න පුළුවන් මේ. පළවෙනි මාතෘකාව. පළවෙනි මාතෘකාව එක මූල්‍ය ප්‍රාර්ථනය financial capital මූල්‍ය ප්‍රාර්ථනය financial capital මූල්‍ය ප්‍රාර්ථනය මේ මූල්‍ය හොඳට තේරුම් ගන්න ඕන සංකල්ප තමයි බලන්න මේ මූල්‍ය ප්‍රාර්ථනය කියන්නේ ව්‍යාපාරයකට කිසියම් නිෂ්පාදන ක්‍රියාවලියකට මුදල් ගලා එනවනම් කොටස් ප්‍රාර්ථනය වෙන්න පුළුවන් කොටස් ව්‍යාපාර කොටස් වෙන්න පුළුවන් ණය කර වෙන්න පුළුවන් බැඳුම් කර වෙන්න පුළුවන් ඒත් අර කොටස් වගේම පත්‍රිකා විශේෂ විවිධ වටිනාකම වෙනස් ලක්ෂණ වෙනස් ඒ පත්‍රිකා විශේෂය කොටස් වෙන්න පුළුවන් බැඳුම් කර වෙන්න පුළුවන් ණය කර වෙන්න පුළුවන් අනේ මූල්‍ය ගලායීමක් සිදුවන ආකාරයේ සියලු විදවීම් අපි කියනවා මූල්‍ය ප්‍රාර්ථනය හැබැයි බබෝ ආර්ථික විද්‍යාවේදී මුදල් ප්‍රාර්ථන ලෙසල ගන්නේ ආසියා නෝට්ටු ප්‍රාර්ථන නෙවෙයි හොඳට තේරුම් ගන්න ඕනේ මොකක්ද තේරුම් ගන්න ඕනේ දේ තමයි මූල්‍ය ප්‍රාර්ථනය කියලා කියන්නේ
මූල්‍යමය ආකාරයෙන් ගලා ඒම. ඒක කොටස් නිකුත් කළා මුදල් ගලා ඒම වෙන්න පුළුවන්. ණය කර නිකුත් කළා ණය කර කියන්නේ කොටස් විශේෂයක් වටිනාකම් වෙනස් නිකුත් කළා මුදල් ගලා ඒමක් වෙන්න පුළුවන්. බැඳුම් කර වෙනත් විවිධ ආකාරයෙන් මුදල් ගලා ඒම සිදු වෙනවනේ. ආන්නේ මුදල් ගලා ඒම අපි කියනවා මූල්‍ය ප්‍රාර්ථනය කියලා. හැබැයි මුදල් කියන කාසියා නෝට්ටු ප්‍රාග්ධනය නෙවෙයි. කාසියා නෝට්ටු යොදලා භාණ්ඩ සේවා නිපදවන්න නෙවෙයි. කාසියා නෝට්ටු යොදලා නිපදවන්න අවශ්‍ය අමුද්‍රව්‍ය ගන්න පුළුවන්. යන්ත්‍ර ගන්න පුළුවන්. 5000 නෝට්ටුව 10 නෝට්ටුව 100 නෝට්ටුව යොදලා භාණ්ඩ නිපදවන්න බැහැ. එහෙනම් මුදල් ආර්ථික විද්‍යාවේදී ප්‍රාග්ධනයක් ලෙස නොසලකා. මේ බලන්න මගේ අතේ තියෙන 2010 පාස් පේපර් එක 2010 අවුරුදු දෙකකද මේක අහලා තිබුණා. ඒකේ පළවෙනි ප්‍රශ්නේ දෙවෙනි කොටස තියෙන පුතේ ආර්ථික විද්‍යාවේදී මුදල් ප්‍රාග්ධන ලෙස නොසලකන්නේ ඇයි? පළවෙනි කොටස ඔයාලා දැන් දන්නවා. ආර්ථික සම්පත්තනිය කුමක් අදහස් කරයිද? ඊට පස්සේ අහලා තිබුණා 2017 හෝ 16 2017 හෝ 16 අහලා තිබුණා. ආර්ථික විද්‍යාවේදී මුදල් ප්‍රාග්ධන ලෙස නොසලකන්නේ ඇයි කියලා. අපි කියන්න තියෙන්නේ මොකක්ද? මිතාරා ප්‍රාග්ධනය කියන්නේ භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනයට ආධාරක වශයෙන් යොදා ගන්න දේවල්. මුදල් යොදා ගන්න නැහැ නේ ආධාරක හැටියට. මුදල් යොදලා උවමාරු මාධ්‍යයකට මුදල් යොදලා වෙනත් ද්‍රව්‍ය ගන්න පුළුවන්. ආධාරක බව ගන්න පුළුවන්. දැන් මගේ ව්‍යාපාරේ යන්ත්‍රයක් ඕන. මම සල්ලි දීලා යන්ත්‍රය ගත්තා. සල්ලි ප්‍රාග්ධනය නෙවෙයි. මට දැන් මේ කටයුත්තට කැමරා එකක් ඕන. කැමරා එක සල්ලි දීලා ගත්තා. ලැප් එකක් ඕන. ලැප් එක සල්ලි දීලා ගත්තා. වයිට් බෝඩ් එකක් ඕන. සල්ලි දීලා ගත්තා. මුදල් දීලා ගත්තා. මුදල් ප්‍රාග්ධනය නෙවෙයි. මුදල් ප්‍රාග්ධනය නෙවෙයි. හැබැයි මූල්‍ය ප්‍රාග්ධනය කියලා සංකල්පයක් තියෙනවා. මගේ මේ කටයුත්තට මුදල් ගලා එන ක්‍රමයක් තියෙනවා නම් අන්න ඒක මූල්‍ය ප්‍රාග්ධනය. එන ලියන්න තියෙන්නේ. මූල්‍ය ප්‍රාග්ධනය. මෙහෙම ලියන්න. මූල්‍ය ප්‍රාග්ධනය anu මූල්‍ය ප්‍රාග්ධනය anu මූල්‍ය ප්‍රාග්ධනය anu මූල්‍ය ප්‍රාග්ධනය anu ව්‍යාපාරයකට මූල්‍ය ගලා ඒමක් මූල්‍ය ගලා ඒමක් සිදුවන ආකාරයට කෙරෙන මූල්‍ය ගලා ඒමක් සිදුවන ආකාරයට කෙරෙන ආයෝජනයන්ගේ එකතුවයි. ව්‍යාපාර කොටස් ණය කර ව්‍යාපාර කොටස් වලින් සල්ලි ගන්න එනවා. ණය කර වලින් සල්ලි ගන්න එනවා. බදු කර කලින් බදු ගෙවන්න පුළුවන්. පොඩි සහන ලැබෙනවා. බිස්නස් ස්ට්‍රෙස් එක කතා කරා. අපි කතා කරනවා මුදල් පාඩමේදී. බදු කර යනාදිය නිදසුන්නේ වෙනම ලියන්න පුතේ වෙනම ලියන්න. නමුත් ආර්ථික විද්‍යාව තුල
නමුත් ආර්ථික විද්‍යාව තුළ මුදල් දෙසරයක් කියන්නේ වචනේ උඩ. ඒතර highlight වෙනවා. ආර්ථික විද්‍යාව තුළ මුදල් ප්‍රාග්ධනයක් ලෙස නොසලකයි. ප්‍රාග්ධනයක් ලෙස නොසලකයි. ප්‍රාග්ධනයක් ලෙස නොසලකයි. ප්‍රාග්ධනයක් ලෙස නොසලකයි. හේතුව ඒකට මෙලියට හේතුව ප්‍රාග්ධනය යනු නිෂ්පාදනයට යොදා ගන්නා නිෂ්පාදන ආධාරක වන අතර මුදල් යොදා ගනිමින් භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කළ නොහැකිය. භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කළ නොහැකිය. එනිසා මුදල් නිෂ්පාදන සාධකයක් ලෙස ප්‍රාග්ධනය නොවේ. නිෂ්පාදන සාධකයක් ලෙස ප්‍රාග්ධනය නොවේ. වෙනම ලියන්නේ කොට අවසන් කරන්න. වෙනම ලියන්න මුදල් වරන් ඇතුළේ පුතේ ලියන්න නැතහොත් මූල්‍ය ප්‍රාග්ධනය. මුදල් වරන් ඇතුළේ ලියන්න නැතහොත් මූල්‍ය ප්‍රාග්ධනය. මුදල් වරන් ඇතුළේ ලියන්න නැතහොත් මූල්‍ය ප්‍රාග්ධනය. වරන් වහන්න භාවිතා කොට ප්‍රාග්ධන භාණ්ඩ මිලදී ගත හැකිය. ප්‍රාග්ධන භාණ්ඩ මිලදී ගත හැකිය. එබැවින්
එබැවින් ප්‍රාග්ධනය අත්පත් කර ගැනීමේ මාධ්‍යයක් ලෙස එබැවින් ප්‍රාග්ධනය අත්පත් කර ගැනීමේ මාධ්‍යයක් ලෙස ප්‍රාග්ධනය අත්පත් කර ගැනීමේ මාධ්‍යයක් ලෙස මුදල් සැලකේ පුතේ මම ගොඩක් ලියුවට මෙච්චරයි උත්තර කියෙන්නේ ප්‍රාග්ධනය කියලා කියන්නේ භාණ්ඩ හා සේවා නිෂ්පාදනයට යොදා ගන්න නිෂ්පාදන ආධාරය. මුදල් යොදාගෙන භාණ්ඩ හා සේවා නිපදවන්න බෑ. මුදල් යොදාගෙන ප්‍රාග්ධන උපකරණ මිලදී ගන්න පුළුවන්. ඒ නිසා මුදල් ප්‍රාග්ධන ලෙස නොසලකනවා. යටින් ලියා තියෙමක් වෙන්න මෙහෙම එක පොඩ්ඩක්. A level 2016 පළවෙනි ප්‍රශ්නේ තුන්වෙනි කොටස. ප්‍රශ්නේ ලියලා ලකුණු දාමු 4. දොතනින් තමයි බලන්නේ. මෙහෙම ලියන්න. A level 2016 A level 2016 A level 2016 එකේ 3 ඔයාලට පාස්වර්ඩ් පතක් ගත්තා බලා ගන්න පුළුවන්. එකේ 3 ප්‍රශ්න ලියන්න මෙහෙම. මම ප්‍රශ්න දෙන්න ආයේ විදිහට තියෙන විදිහට. ආර්ථික විද්‍යාව තුළ ආර්ථික විද්‍යාව තුළ ප්‍රාග්ධන සම්පතක් වශයෙන් මුදල් නොසැලකෙන්නේ ඇයි? මුදල් නොසැලකෙන්නේ ඇයි? යටින් පුතේ ඊළඟ රුලේ දකුණු අත පැත්තේ කෙළවරේම ලකුණු 4. ප්‍රශ්න ලියලා තිබුම හරි අර ලිංග ලියන්න තියෙන්නේ. අපි උරු වෙනවනේ පස්සේ. අපි ඔය පස්සේ උරු වෙනවා. මේ ආරම්භයේ මූලික ටික දැනගත්තම ආයෝවා ප්‍රශ්න කරන තියරි පන්තියේ ප්‍රශ්න කරනවා පාස් පේපර් උත් කරනවා රිවිෂන් උත් කරනවා ලොකු පුහුණුවක් කළා විශේෂීකරණ ලක් කළ තමයි පේපර් එක යන්නේ. දැන් මේ කියන ඒවා අනිත් එක තමයි මේ යම් විශේෂක කොටස් පෝෂණය වෙන පුතේ එහා සමානව අනිත් විෂයන් වල දැනුම ගලාගෙන යනකොට හිතන්නකෝ මගේ ඉලක්කේ ලබන ජූලි වෙනකොට පාඩම් 6ක් ඉවර කරන්න. ඒ වගේම නේ අනිත් විෂයන් තුනේ ඉලක්කය පාඩම් අදාළ ප්‍රමාණෙනේ. මම හිතන්නේ බිස්නස් වල 9ක් දුන්නේ පාඩම් 18ක් තියෙනවා. ඒකවුන්ට්ස් වල මට මතක නැහැ. ඒතර ඒ ඔක්කොම මේ ගාණෙන් කරගෙන යද්දී ලබන ජූලි විතර වෙද්දී ඔයාලා මේක පිරෙනවා. ඒවල ඒ මට්ටම් වල ඒ විෂය නිර්දේශ හදලා තියෙන්නේ ඒ විදිහට ඉස්සරහට යනකොට මේවා අපි එකිනෙක ගැටෙනවා. ගැටලා ප්‍රශ්න කරලා ඉස්සරහට යනවා. නැතු මේ ටික ඉගෙන ගත්තා ආයෙ ලියන්න එහෙම එකක් නෙවෙයි නේ ඩිංග ඉස්සරහට යන්න අර විෂයන් 9ෙම තිබිච්ච ඕලෙවල් විෂයන් 9ෙම තිබිච්ච ටික මේකද ඊට තැලින් ඇයි මේක තරග වෙන්නේ ඉස්කෝලෙත් යනවා පන්දිත් යනවා පාස් පේපර් උත් කරනවා කොම කරනවා ඇයි තරග වෙන්නේ ඇයි මම අර දකියු 3,85,000ක් විභාගෙ ලියනකොට පාස් වෙන්නේ 1,65,000. ඒ කියන්නේ S3ට වඩා වැඩි ඉන්නේ. ඒකෙන් ගන්න 35,000යි විශ්වවිද්‍යාල. මේ 35,000ට රින්ගන්න දෙන පයිට උපරිම පයිට. දැන් අපි හිතමු
ආර්ට්ස් දරුවෙක් උපරිම බලාපොරොත්තු වෙන ලෝයර් කෙනෙක්පත් වෙන්න. ඒ තුනකට යන්න උපරිම try කරනවා. ඒ තුනකට. එයාගේ ඉලක්කය ඒ තුන. පොඩි තමන්ගේ සැලසුම් වල අඩුපාඩුවක් නිසා ඒකයි B2 වෙයි. නමුත් ඒ තුන උපරිම සැලසුම්. කොමර්ස් කරන දරුවෙක් උපරිම ඉස්සරහට යන්නේ කොළොය කෙනෙක් වෙන්න, එක්ක විශ්වවිද්‍යාල කතාචාර්යයෙක් වෙන්න, එක්ක account කෙනෙක් වෙන්න, එක්ක ඔය ඉස්සරහට යන තනතුරු වලට යන්න. ඒ තුනටම තමයි try කරන්නේ. මැක්ස් කරන්නේ දරුවා ඉංජිනේරුවෙක් වෙන්න තමයි try කරන්නේ. කෙනෙක් මොරටුවක් ඔය විශ්වවිද්‍යාලක ඉංජිනේරුවෙක්. ඒ තුනමයි try කරන්නේ. බයෝසයන්ස් ડોක්ටර් කෙනෙක් අරමුකෝ account කෙනෙක් වෙන්නේ. ડોක්ටර් කෙනෙක් වෙන්නේ. ඒක මේක full fight එකක් දෙන කාගේ හිතේ තියෙන එක. ඒ නිසා මේ 35 රින් ගන්න. මේකේ කොමර්ස් ගන්නේ නේ 3500ක්. කොමර්ස් 3500. ආර්ට්ස් වලින් ගන්නේ නම් 8000 7000ක් වගේ. සරි. දිස්ත්‍රික් වලට බෙදලා යනකොට 350ක් වගේ මාත දිස්ත්‍රික්කේ 350 400ට ආසන්න ගාණක් තමයි ගන්නේ ආර්ට්ස් වලින්. ආර්ට්ස් කොමර්ස් වලින් 200ක් 250. ඔය අතර කොමර්ස් ඔය ටිකට කොච්චර ෆයිට් එකක් දෙනවද මේ ටිකට බෙදලා? ඒක නිසා තමයි අපි මේ ෆයිට් එක දෙන්නේ. අපේ කාලේ එහෙමනේ. අපේ කාලේ විශ්වවිද්‍යාල ගත්තේ 7500. අපි දන්නේ කොච්චර පාස් වෙනවද කියලා. තරගයක් නේ. තරගයක්. මේ ගන්න ප්‍රමාණය මේ 35000 ඕක අඩු ගානේ 15000ක්වත් කරා නම් මේ තරගෙ නේ. එහෙනම් C1 S2කින් විශ්වවිද්‍යාලය යන්න පුළුවන්. තරගයක් නේ. එතකොට අපිට සිදුවා. නමුත් දැන් කරන්න දෙන්නේ ආර්ථික විද්‍යාවයි එතන. සීමිත සම්පත් ප්‍රමාණයකට අසීමිත උවමනා ක්‍රියාත්මක කරනවා. 385000ක් විතර මෙතෙන්ට යනවා. ලක්ෂ 6ක් 7ක් ලියනවනේ ඕලෙවලනේ. ඔය ලක්ෂ 4ක් 5ක් ලියන මං දන්නේ. ඒකෙන් තමයි එන්නේ සස්පෙන්ඩ්. ඔය මට. ඒ නිසා මේවා අපිට නැවත මතක් වෙනවා. හැබැයි කිසි දරුවෙකුට කිසි විෂයක් අමාරු වෙන්නේ නැත්තේ. අර මම හැමදාම කියනවා විෂය නිර්දේශ තියෙන, පාස් පේ පොත් තියෙන, ගුරුවරයා අදාළ ගුරුවත් පොතට උගන්වන වෙනදා ගුරුවරයා ගාව විතරයි ඔක්කොම තිබුණේ. දැන් ඔයාලා ගාවක් තියෙනවා. ඔක්කොම බා ගන්න පුළුවන් NIE ජාතික අධ්‍යාපන ආයතන වෙබ්සයිට් එකට ගියා. රුපියල් 2ක් වෙයි. ඊට වැඩි යන්නේ. ශනිකව බා ගන්න පුළුවන්. හරි අපේ ඊළඟ ප්‍රාග්ධනය. ප්‍රාග්ධනය පුතේ. මූර්ත ප්‍රාග්ධනය. මූර්ත ප්‍රාග්ධනය දෙවෙනි එක. දෙවෙනි එක. මූර්ත ප්‍රාග්ධනය. අර ප්‍රශ්නේ උත්තරය ලියන්න අවශ්‍ය නැහැ. ප්‍රශ්නේ ලියද්දිම මොහොමද? අපි දාන්න උඩ තියනවා කියන්නේ. මූර්ත ප්‍රාග්ධනය. ඒකට ස්ථාවරක් කියන භෞතිකයක් තියෙනවා. පුතේ මූර්ත කියන වචනේ හරි අපි භාවිතා කරන්නේ රියල්. රියල්. R E A L රියල් නියම ද්‍රව්‍යමය මූර්ත කියන්නේ. පුතේ ඉදම් මූර්ත ප්‍රාග්ධනය. ද්‍රව්‍යමය දේවල්. ගොඩනැගිලි ද්‍රව්‍යමය මූර්ත ප්‍රාග්ධනය. යන්ත්‍ර උපකරණ මූර්ත ප්‍රාග්ධනය. එනම් භෞතික වශයෙන් දකින්න පුළුවන් අපට අල්ලන්න පුළුවන් නිෂ්පාදනයට ආධාර වශයෙන් යොදා ගන්න සියලු දේවල් මූර්ත ප්‍රාග්ධනය. දැන් මේ අපේ ක්‍රියාවලිය තුල මේ වයිට් බෝඩ් එක අල්ලන්න පුළුවන් මූර්ත ප්‍රාග්ධනය. මේ ලැප් එක කැමරා එක මේ ඔක්කොම උපකරණ අල්ලන්න පුළුවන්. ඒක මූර්ත ප්‍රාග්ධනය. මේ ගොඩනැගිල්ල මූර්ත ප්‍රාග්ධනය. හැබැයි මගේ හැකියාව මානව ප්‍රාග්ධනය ඒක පස්සේ කියනවා. ඒක තියෙන්නේ මේ හරිනේ. තියෙන. ඒ වෙනම පුතේ ලියන්න මූර්ත ප්‍රාග්ධනය පොඩි දෙයක් කියලා උදාහරණයක් එක්ක කියන්න තියෙන්නේ මෙහෙම ලියන්න. මූර්ත ප්‍රාග්ධනය ලියන්න. මූර්ත ප්‍රාග්ධනය අනු මූර්ත ප්‍රාග්ධනය අනු මූර්ත ප්‍රාග්ධනය අනු මූර්ත ප්‍රාග්ධනය අනු ඉඩම්මා ගොඩනැගිලි යන්ත්‍රෝපකරණ ඉඩම්මා ගොඩනැගිලි යන්ත්‍රෝපකරණ රථවාහන අමුද්‍රව්‍ය
යනාදී ස්ථාවර වත්කම් වල යනාදී ස්ථාවර වත්කම් වල යනාදී ස්ථාවර වත්කම් වල එකතුව මෙය භෞතික ප්‍රාග්ධන ලෙස හඳුන්වයි. මෙය භෞතික ප්‍රාග්ධන ලෙස හඳුන්වයි. භෞතික ප්‍රාග්ධන ලෙස හඳුන්වයි. පුතේ තුන්වෙනි එක පෙසදෝ සංසරණ ප්‍රාග්ධනය. සංසරණ ප්‍රාග්ධනය. එතකොට පුතේ මේ සංසරණ ප්‍රාග්ධනය කියනවනේ ඒ වචනයෙන්ම තේරෙනවා ගමන් කරන අදහස. සංසරණ ප්‍රාග්ධනය. එතකොට පුතේ මේ ඔක්කොම ඇත්තම මේ තියෙන සියලු ප්‍රාග්ධන ගත්තම එක්ක මානව ප්‍රාග්ධනය, එක්ක භෞතික ප්‍රාග්ධනය, එක්ක මූල ප්‍රාග්ධනය. ඔච්චරයි තියෙන්නේ. ඔතන ඒවා යෙදෙන වෙලාවල් අනුව තමයි මේ නම කියන්නේ. දැන් මම මිනිස්සෙක්නේ. මම ගෙදරදී ගුරුවරයා වෙන්නේ නැහනේ. දැන් මේ ඔන්ලයින් ගුරුවරයා වුණාට ඒක ඔයාලටනේ ගෙදර ආයෙත් ගුරුවරයා වෙන්නේ නැහනේ. ගෙදර ආයෙත් ළමයි තාත්තා. ඉස්කෝලේ ගියාම ගුරුවරයා. මම තමයි. ගමට ගියාම ගමේ ඒ අපේ හිතවතුන්ගේ යාළුවෙක්. ඥාති දුවේ පුතෙක් කෙනෙක්. ඒ වගේම තමයි මේ භෞතික ප්‍රාග්ධනයම තමයි මූල ප්‍රාග්ධනයම තමයි ඒ අවස්ථාව අනුව වෙන නමක් දෙන්න. මේ බලන්න කිසියම් නිෂ්පාදන ක්‍රියාවලියක් අවසානයේ ඉතිරිව ඇති ඊළඟ නිෂ්පාදන ක්‍රියාවට යොදා ගන්න එය පහසු කරන සියලු දේ සංසරණ ප්‍රාග්ධනය. කිසියම් නිෂ්පාදන ක්‍රියාවලියට යොදාගෙන ඉතිරි වී ඇති ඊළඟ නිෂ්පාදන ක්‍රියාවට යොදා ගන්න එය පහසු කරන සියලු දේ සංසරණ ප්‍රාග්ධනය. මම බේකරියක් කරනවා. කලින් පාන් 500ක් හදලා ඊයේ පාන් 500ක් හදලා විකුණලා. තාම විකුණේ 450ක්. තව 50ක් තියෙනවා. පුතේ අර දවස් 3ක් තියාගන්න පුළුවන් පාන්. ඉටි බෑග් එක දාලා පෙති පාන් ආන්නේ පාන්. තව 50කුත් තියෙනවා. ගෙනාව පාන් පිටි ඉතුරු වෙලා තියෙනවා. ඊස් රසකාරක ඒවත් ඉතුරු වෙලා තියෙනවා. ඒ බේකරි යන්ත්‍රෝපකරණ ඉතුරු වෙලා තියෙනවනේ. ඒ සියලු දේවල් ඉතුරු වෙලා තියෙනවනේ. ඒ සියලු දේවල් මම යොදාගෙන ඊළඟ දවසේ පාන් 500 නිපදවනවා. හැබැයි පාන් 500 නිපදවනකොට 450 නිපදවන්නේ. ඇයි? අර පාන් 50කුත් ඉතුරු වෙලා තියෙනවනේ. ඒකත් මට පහසුයි. එහෙනම් අර ඒ පාන් 50යි, පාන් පිටි ටිකයි, යන්ත්‍රෝපකරණයි ඒ තියෙන සියලු දේවල් මම ඊළඟ දවසේ ඊළඟ නිෂ්පාදන ක්‍රියාවට යොදා ගන්නවා. ඒ යොදා ගැනීම මම කියනවා මොකක් කියලාද? සංසරණ ප්‍රාග්ධනය. එතකොට ඉතිරි නිමි ද්‍රව්‍ය වෙන්න පුළුවන්. පාන් ටික ඒ 450 හැදුවේ 50ක ඉතුරු තිබුණේ. පාන් පිටි අමුද්‍රව්‍ය යන්ත්‍රෝපකරණ ඒ තිබිලා ඔක්කොම ඊළඟ නිෂ්පාදන ක්‍රියාවට ගෙනියන දේවල් ඊළඟ නිෂ්පාදන ක්‍රියාවලිය ආධාරක වෙනවා. ඒ නිසා ඒක සංසරණ ප්‍රාග්ධනය කියනවා. සංසරණ ප්‍රාග්ධනය. සංසරණ ප්‍රාග්ධනයේ තියෙන එකම වාසිය තමයි නිෂ්පාදන ක්‍රියාවලිය පහසු කරනවා. එතකොට ඔයාලට තේරෙනවා ඒ සංසරණ ප්‍රාග්ධනය කියලා යනකොටනේ ඒ නම කියන්නේ. නැත්තම් ඒකේ තියෙන ද්‍රව්‍ය භෞතික ප්‍රාග්ධනයක් නේ. මූර්ත ප්‍රාග්ධනයක් නේ. ඒකේ මූල සම්පාදනයක් තියෙනවා මේක මූල ප්‍රාග්ධනයක් නේ. නමුත් අතෙන්ට යනකොට වෙන නමක් කියනවා. ඒක දැනගන්න ඕන. එනම් මොකක්ද සංසරණ ප්‍රාග්ධනය? වචනෙම කියනවා. ලියන්න පුතේ මෙහෙම. කිසියම් නිෂ්පාදන ක්‍රියාවලියකට සංසරණ ප්‍රාග්ධනය කියන්නේ කිසියම් නිෂ්පාදන ක්‍රියාවලියකට किसी निष्पादन क्रियावली
යොදාගත් පසු ඉතිරි වී ඇති ඊළඟ නිෂ්පාදන ක්‍රියාවලියට යොදා ගන්නා සියලු දෑ ඊළඟ නිෂ්පාදන ක්‍රියාවට යොදා ගන්නා එය පහසු කරන ඊළඟ නිෂ්පාදන ක්‍රියාවට යොදා ගන්නා එය පහසු කරන සියලු දෑ සංසරණ ප්‍රාග්ධනයයි ඔය වචන ඔය විදිහටම පාඩම් කරන්න යන්න අවශ්‍ය නැහැ. යම් නිෂ්පාදන ක්‍රියාවලියකට යොදාගෙන ඉතිරි වෙලා තිබිලා ඊළඟ නිෂ්පාදන ක්‍රියාවලියට යොදා ගන්න සියලු දේවල් සංසරණ ප්‍රාග්ධනයයි. ඒක එකම වාසිය ඊළඟ නිෂ්පාදන ක්‍රියාවලිය පහසු කිරීමයි. තමන්ගේ වචනයෙන් අදහස ලියන්න තේරෙන්න. ඒක තමයි අර්ථය වෙන්නේ. හරියට සංනිවේදනය වීම තමයි අර්ථය වෙන්නේ. උදාහරණ නිමි භාණ්ඩ තොග. නිමි කියන්නේ පුතේ නිෂ්පාදනය කළ අවසන් මං කියවර පාම් බලන නිමි භාණ්ඩ තොග. අමුද්‍රව්‍ය තොග. පාම් පිටි වගේ ගෙනා තියලා ඉතිරි වෙලා තියෙනවා අමුද්‍රව්‍ය තොග. ණය ගැතිය කාට හරි සල්ලි දීලා තියෙනවා. ඊට පස්සේ හම්බ වෙන ණය ගැතිය බැංකුවේ සල්ලි ටිකක් තියෙනවා. බැංකු ශේෂ යනාදිය ඊළඟ රූලේ ලියන්න පුතේ මුලින් පටන් අරගෙන සංසරණ ප්‍රාග්ධනයේ ආර්ථික වැදගත්කම වන්නේ සංසරණ ප්‍රාග්ධනයේ ආර්ථික වැදගත්කම වන්නේ නිෂ්පාදන ක්‍රියාවලිය පහසු කරලීම හා නිෂ්පාදන ක්‍රියාවලිය පහසු කරවීම හා නිෂ්පාදන ක්‍රියාවලිය පහසු කරවීම හා ඉල්ලුම අඛණ්ඩව සපුරාලීමට හැකිවීමයි.
ඉල්ලුම අඛණ්ඩව සපුරාලීමට හැකිවීමයි මහ ලොකු දෙයක් උතර නෑ. උතර ලොකු දෙයක් නෑ. ණය ගැතියෝ කියන වචනේ තේරෙන්නේ නැත්නම් ණය ගැතියෝ කියන්නේ ණය ගත්ත කෙනා. ණය දුන්න කෙනා ණය හිමියා. ණය හිමියා. ණය ගැතියෝ කියන්නේ කලින් නිෂ්පාදනය කරද්දී කාට හරි ණයට දුන්නා. ඒකේ සල්ලි ටික ලැබෙන්නේ ඊළඟ නිෂ්පාදන අවස්ථාව. ඒක ඊළඟ නිෂ්පාදන අවස්ථාව පහසු කරනවා. එතකොට අපි ඒක කියන මොකක් කියලාද? සංසරණ ප්‍රාග්ධනය. වචනේ තේරුම තමයි අවශ්‍ය වෙන්නේ අතන. ඊළඟට පුතේ ඊළඟට හතරවෙනි එක මාතෘකාව සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනය. සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනය. පුතේ සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනය. මේ සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනය කියලා කියන්නේ ඔය මිනිසුන්ගේ මූලික අවශ්‍යතා ඉටු කර ගැනීමට උපකාරී වන දේවල්. අධ්‍යාපනය. රාජ්‍ය අධ්‍යාපනයට වියදම් කරනවා නම් අධ්‍යාපනය සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනය. සමාජීය වැදගත්කමකින් යුක්තයි. සෞඛ්‍ය ඉන්නත් කරන්නේ සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනය. කුණු කසල ඉවත් කරන කාණු සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනයක්. පෝෂණ ව්‍යාපෘති පාසල් දිවාහාරය මොන මම දැක්ක ඊයේ ප්‍රවෘත්ති වලට කියනවා කැඳ වීදුරුවක් දෙනවා කියලා රුපියල් 22කට. ඔක්කොටම නෙවෙයි ලංකාවේ තෝරාගත් පාසල් වලට ඉස්සර දියර කිරි වීදුරුවක් දුන්නේ රුපියල් 22කට. 22කට සමානවම කොළ කැඳ වීදුරුවක් දෙනවා. ඒ පෝෂණ ව්‍යාපෘති ඒ කොහොම එන්නේ සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනයට. සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනය. සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනදී වෙන්නේ මිනිසුන්ගේ මූලිකම අවශ්‍යතා. ආහාර පාන සෞඛ්‍ය කියන දේවල් මූලිකම අවස්ථානේ. ඒව ඉටුවීමක් තමයි කරන්නේ. ඒකට සපයන සියලු පහසුකම් අපි කියනවා සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනය කියලා. හැබැයි අන්න මම ඔතන බලන්නකෝ. නේ. ගමට පාසලක් දෙනවා. අධ්‍යාපනය දෙන්නේ ගුරුවරුත් එක පාසලක් ඉදි කරනවා. ඒක සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනය. හැබැයි වෙනත් පැත්තකින් කාට හරි කියන්න පුළුවන් පාසල් ගොඩනැගිලි කියන්නේ භෞතික ප්‍රාග්ධනය. ගුරුවරු කියන්නේ මානව ප්‍රාග්ධනය. ඒකනේ මෙතන ඉලක්ක කරගත්තට පස්සේ ලැබෙනදී ඒක අපි කියන සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනය. දැන් එතෙම ඔක්කොම එකම අංගීවට ඔක්කොම තියෙන්නේ මොකද්ද? එක්ක මානව ප්‍රාග්ධනය, එක්ක මූල්‍ය ප්‍රාග්ධනය, එක්ක භෞතික ප්‍රාග්ධනය. ඔය තුන විතරයි තියෙන්නේ. නමුත් ඒ යොදන අවස්ථා අනුව ඒ ලක්ෂණ අනුව ප්‍රාග්ධනයේ විශේෂ තියෙනවා. දැන් බලන්න මෙන්න මෙතන මේ සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනය කියලා කියන්නේ මිනිසුන්ගේ මූලික අවශ්‍යතා ඉටු කිරීම සඳහා උපකාරී වන ඕන රජයෙන් සපයන අධ්‍යාපනයේ සෞඛ්‍ය පෝෂණය කසල ඉවත් කරන ඒ පිරිසුදු කිරීම ඒ කටයුතු එන්නත් කරන්නේ ඔක්කොම සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනය. ආර්ථික පොදු කාර්ය ප්‍රාග්ධනය කියලා කියන්නේ රජයේ කටයුතු පහසු වෙන්න පෞද්ගලිකාංශයේ නිෂ්පාදන කටයුතු වලට පොළඹවන්න රජයේ විටින් සේව රජයේ හෝ පෞද්ගලිකාංශය විටින් අපේන පොදු සේවා අපි කියනවා ආර්ථික පොදු කාර්ය ප්‍රාග්ධනය. දුරකථන සම්බන්ධතා මහා මාර්ග වරාය ගුවන් තොටුපොළ ඔන්න ඕපුතේ රජයේ කටයුතු පහසු වෙන්න පෞද්ගලිකාංශයේ නිෂ්පාදන පොළඹවන්නත් තමයි සපයන්නේ. ඒ ආර්ථික පොදු කාර්ය ප්‍රාග්ධනය. බලන්න හිතන්නකෝ හම්බන්තොට එහා කොනේ දැන් ඒව දියුණු. ඒ පාරවල් තියෙන නිසා තමයි රාජ්‍ය කටයුතු පහසුවෙන් කරගෙන යන්නේ. දෙනියාය මාතර දිස්ත්‍රික්කය මේ හරිය. ඒ රජයේ කටයුතු පහසු වෙන්නේ යටිතල පහසුකම් දියුණු නිසා. ඇත්තම මේකට කියන්න පුළුවන් යටිතල පහසුකම් කියලා කියනවා. ඒ වගේම පෞද්ගලිකාංශයේ නිෂ්පාදන පෙළඹෙනවා. ඒ ප්‍රවාහන පහසුකම් තියෙනවා, සංනිවේදන පහසුකම් තියෙනවා, විදුලි පහසුකම් තියෙනවා, ගුවන් තොටුපොළ වරාය පහසුකම් තියෙනවා. ඒවා අපි කියන්නේ ආර්ථික පොදු කාර්ය ප්‍රාග්ධනය. ආර්ථික කටයුතු පහසු වෙනවා.
මෙතන ආර්ථික කටයුතු නෙවෙයි කරන්නේ. මෙතන මූලික මිනිස් අවශ්‍යතා සම්පූර්ණ වෙනවා. ආහාර පාන, පෝෂණය, සෞඛ්‍ය නේ මේක පටලවා ගන්න ඕනේ මේක. එළියා ගන්න පුතේ ඉතින් සමාජ පොදුකාර ප්‍රාර්ථනෙ සමාජ පොදුකාර ප්‍රාර්ථනෙ. අද බහුවර්ණ මම පහක් දැම්මා. බහුවර්ණ දාන්න තිබුණේ නැහැ තරම් දාන්නවා. මං හිතන්නේ දෙන්නේ ක්ලියර් තිබුණා. දෙන්නේ ක්ලියර් කරලා මට නම් මතක නැහැ. එක්කෙනෙක් ලකුණු 8යි 5න් 4යි අනිත් එක්කෙනා 5න් 5ම අරන් තියෙනවා. පාඩම කොටස ඉවරුනාම පේපරේ ලොකු වෙනවා. ඒතර ලියන්න පුතේ මෙහෙම. සමාජ පොදුකාර ප්‍රාග්ධන මෙහෙම ලියන්න. මූලික මිනිස් අවශ්‍යතා මූලික මිනිස් අවශ්‍යතා මූලික මිනිස් අවශ්‍යතා මූලික මිනිස් අවශ්‍යතා ඉටු කරලීමට උපකාරී වන මූලික මිනිස් අවශ්‍යතා ඉටු කරලීමට උපකාරී වන ඉටු කරලීමට උපකාරී වන මූලික පහසුකම් වලින් සමන්විත ප්‍රාග්ධනය මූලික පහසුකම් වලින් සමන්විත ප්‍රාග්ධනය මූලික පහසුකම් වලින් සමන්විත ප්‍රාග්ධනය සමාජ පොදුකාර ප්‍රාග්ධනය සමාජ පොදුකාර ප්‍රාග්ධනය උදාහරණ පුතේ උදාහරණ අධ්‍යාපනය ගොඩනැගීම නෙවෙයි හොඳේ දැන් පාසලක් කියන්නේ පාසලක ලබන්නේ අධ්‍යාපනයනේ අන්නේ අධ්‍යාපනය හොඳේ අධ්‍යාපනය සෞඛ්‍ය ඉස්පිරිතාල ගොඩනැගිලි යන්ත්‍ර උපකරණ නෙවෙයි ඒව වෙන ප්‍රාග්ධන නම් මොනේ කියන්නේ සෞඛ්‍ය අපි දැන් වර්තමානයේ භාවිත කරන නිසා මේ වචනේ දාලා දාමු එන්නත් කරණය සෞඛ්‍යම තමයි ඒ වචනේ භාවිත කරමු නැත්නම් කොයි භාගය දැක්කොත් අපි එන්නත් කරණය पोषण व्यापृति කුණු කසල ඉවත් කරන කාණු පද්ධති ඒවත් සෞඛ්‍යයට බලපාන කුණු කසල ඉවත් කරන කාණු පද්ධති ඔය ඩෙන්ගු වර්ධන වැඩසටහන් මේව කොහොම පැටෙන්නේ යනාදී කියලා දාන්නේ යනාදී දැනට කොයි ප්‍රසංගතයට පිළියම්මට යොදන සියලු දේවල් අපිට වැටෙන්නේ සමාජ පොදුකාර ප්‍රාග්ධනයට. දැන් පුතේ ඊළඟ ප්‍රාග්ධන වර්ගය. මොකක්ද? ආර්ථික පොදුකාර ප්‍රාග්ධනය. අපේ පහ ආර්ථික පොදුකාර ප්‍රාග්ධනය. ආර්ථික පොදුකාර ප්‍රාග්ධනය. ආර්ථික පොදුකාර ප්‍රාග්ධනය ලියන්න කොහොඳට හුඟම් දීගෙන ලියන්න මෙහෙම රජයේ කටයුතු පහසු කරලීම සඳහා රජයේ කටයුතු පහසු වීම සඳහා රජයේ කටයුතු පහසු වීම සඳහා පෞද්ගලික අංශය නිෂ්පාදන කටයුතු වලට
පෞද්ගලික අංශය නිෂ්පාදන කටයුතු වලට පෞද්ගලික අංශය නිෂ්පාදන කටයුතු වලට වරල්ලාන ආයෝජනයට පුතේ ආයෝජන නිෂ්පාදන කටයුතු කියන ආයෝජනයට පෙළඹවීම සඳහා රජය හා පෞද්ගලික අංශය විටින් විට සපයන පොදු පහසුකම් එලෙයිරා පාදක ව්‍යුහමය පහසුකම් ආයි එලෙයිරා පාදක ව්‍යුහමය පහසුකම් පොදු පහසුකම් එලෙයිරා පාදක ව්‍යුහමය පහසුකම් එලෙයිරා යටිතල පහසුකම් ආර්ථික පොදුකාර්ය ප්‍රාග්ධනය නම් වේ. එතකොට ආර්ථික පොදුකාර්ය ප්‍රාග්ධනය නම් වේ. නිමේස් ඉස්සර නම් ඔය යටිතල පහසුකම් නැත්නම් ආර්ථික පොදුකාර්ය පහසුකම් ලංකාව වගේ රටක රජය විතරයි සැපයුවේ. දැන් පුතේ රජයට තනිව සපයන්න බෑ. ඒ නිසා දසුලි පෞද්ගලික අංශය ඔය යටිතල පහසුකම් සපයන්න එකතු කරගෙන තියෙනවා. ඒකට අපි කතා කරනවා 6 වෙනි පාඩමේ 7 වෙනි පාඩමේ 8 වෙනි පාඩමේ මෙන්න මෙහෙම ක්‍රමය. මොකක්ද? PPP ක්‍රමය. තනිව රජයේ සපයන්නේ නැහැ පුතේ. පෞද්ගලික අංශයත් මැදිහත් කරගන්න. PPP ක්‍රමය. මේ වචන තුනේ අකුරු තුනේ තේරුම public private partnership කියන්නේ රාජ්‍ය පෞද්ගලික හවුල්කාරීත්වය දෙගොල්ලම එකතු වෙලා රාජ්‍ය සහ පෞද්ගලික අංශයේ දෙගොල්ලම එකතු වෙලා වර්තමානයේ පොදු පහසුකම් දෙන්න. දැන් බලන්න සංනිවේදන පහසුකම්. දැන් මම මේ මෙතන භාවිත කරන්නේ SLT fiber මම data ගන්න. ඒක private. යටතල පහසුකම් අපේ කටුත් පහසුයි. හැබැයි පෞද්ගලික කටුත් පහසුයි. අනිත් මොබිටෙල් Zoom කියන්නේ private. නේ? රාජ්‍ය සංනිවේදන තියෙන්න පුළුවන්. මොබිටෙල් වල කොටසක් තියෙන්න පුළුවන්. රාජ්‍ය. විදුලි බලය. ලංකාවේ රජයේ විතරක් සැපෙව්වට නිෂ්පාදනය පෞද්ගලික අංශෙත් කරනවා. විදුලි බලය සපයන්න නීතිමය අයිතිය ලංකාවේ තියෙන රජයට විතරයි. ජල සම්පාදනයත් සපයන්න අයිතිය තියෙන රජයට විතරයි. පෞද්ගලික අංශෙට නෑ. හැබැයි ඒවා නිෂ්පාදනය කරලා රජයට දෙන්න පුළුවන්. මහා මාර්ග පෞද්ගලික අංශයට ලෝක රටවල් වල මහා මාර්ග අයිතියි. දැන් ලංකාවේ අධිවේගී මාර්ග උනත් ඒ කොටස් කරුවෝ ඉන්නෝ ඒ විදේශීය ආයතන. එතකොට රජයේ කටයුතු පහසු වෙන්න පෞද්ගලික අංශය නිෂ්පාදනයට පොළඹවන ආයෝජන පොළඹවන්න රජයේ විසින් විටින් විට සපයන පොදු සේවා තමයි යටිතල පහසුකම් කියලා අපි කියන්නේ. දැන් රජයේ විතරක් නෙවෙයි අපි කියනවා පෞද්ගලික රාජ්‍ය කියන දෙයන්සෙම සපයන පොදු සේවා අපි කියනවා යටිතල පහසුකම් කියලා. ඒකට තව නමක් කිව්වා පාදක ව්‍යුහමේ පහසුකම්. පොදු සේවා. ඒක තමයි ආර්ථික පොදුකාර ප්‍රාග්ධනය කියන්නේ.
උදාහරණ මොකද සමහර පොත්පත්වල අවුවේ රජය විසින් සපයනවා කියලා. ඇයි අවුවේන්නේ? දැන් ඔය සංකල්ප කාලීන වෙද්දී වෙනස් වෙනවා. එලා ලියන්න උදාහරණ පොතේ. මොනවද උදාහරණ තියෙන්නේ? මන්මාවත්තා ගමනාගමනය. මන්මාවත්තා ගමනාගමනය. මන්මාවත් කියන පාරවල්. මන්මාවත්තා ගමනාගමනය. පෞද්ගලික ඩිපෝතිය, පෞද්ගලික බස් තියෙන, රජයේ බස් තියෙන නේ? පාලම් විදුලි පහසුකම් ඉඩම් කොට නැගිලිත් තියෙනවා. ඒවත් කුලියට දෙනවනේ ඉඩම් කොට නැගිලි. sannivedana පහසුකම් ජල සම්පාදනය පුතේ යනාදී කියලා දාන්න. ඔය අටතල පහසුකම් පුතේ ඉදිරියේදී අපි කතා කරනවා. දැනට මේ ප්‍රාග්ධන සංකල්පයක් ඉදිරිය ගන්නන්නේ. ඉදිරිය කතා කරනවා දෘඪ යටිතල පහසුකම්. දැන් යටිතල පහසුකම් අපි ඉදිරියේදී කොටස් දෙකකට බෙදනවා. සමාජීය යටිතල පහසුකම් සහ ආර්ථික යටිතල පහසුකම් කියලා කොටස් දෙකකට බෙදනවා. ඒකත් නැවත කොටස් දෙකකට බෙදනවා. දෘಢ hard කියන එක, මෘදු soft කියන එක යටිතල පහසුකම් කියලා බෙදලා කතා කරනවා. 11 පාඩමේ. යටිතල පහසුකම් කියන එක කොටස් දෙකයි. සමාජ යටිතල පහසුකම් සහ ආර්ථික යටිතල පහසුකම්. ඒකත් බෙදනවා සමාජ දෘಢ සහ මෘදු, ආර්ථික දෘঢ় සහ මෘදු යටිතල පහසුකම් කියලා උදාහරණ දීලා කතා කරනවා. ඒතර එතන කතා කරද්දී පහසු වෙනවා. මේව කතා කරලා නැති, මේව කතා කරලා අභ්‍යාසකරණය කරලා නැති අපිට තියෙන පහසු. එහෙනම් පුතේ ඊළඟ ටික අපි ආයෙ මොකද්ද? වැදගත්ම ප්‍රාග්ධනය මොකද්ද? මගේ ගාව තියෙන්නේ ඔයාලා ගොඩනගා ගන්න හදන්නේ මේ ප්‍රාග්ධනය. මොකද්ද? මානව ප්‍රාග්ධනය. human capital කියලා කියනවා අඩුයි. උඩ කියන්නේ human resources. මානව සම්පත් කියලා කියන්නේ. මානව සම්පත්. ඉස්සරම් පුතේ ඔය ඇඟලුම් කර්මාන්තශාලාවල සහ විවිධ ප්‍රයිවට් සෙක්ටර් පෞද්ගලික කර්මාන්තශාලාවල ඉස්සරම ඔය සේවකව පාලනය කරන අයට කිව්වේ පිරිස් කළමනාකරු කියලා කිව්වේ. ඊට පස්සේ කාලයක් එක්ක ආවා සේවක මණ්ඩල කළමනාකරු. ඊට පස්සේ වර්තමානයේ භාවිතා වෙන්නේ කවුරු කියලාද? මානව සම්පත් කළමනාකරු කියලා භාවිතා වෙනවා. මානව සම්පත් බලනවා. හරි. ඊළඟ එක අපේ තියෙන්නේ මොකද්ද? සමාජ ප්‍රාග්ධනය. මානව ප්‍රාග්ධනය කියන්නේ වැඩි දියුණුවකට ශ්‍රමය, හැකියාව. මගේ තියෙන මානව ප්‍රාග්ධනය. සමාජ ප්‍රාග්ධනය කියලා කියන පුතේ සමාජ සංවිධාන. මේ සංවිධාන වලින් යම් අවස්ථාවකදී උදව් කරන්න පුළුවන්. අපි එමනම් මේ තුනක් කතා කරලා ලබන සතියේ අපි ලබන සතියේ විෂයත් කතා කරලා පළවෙනි කොටස අවසන් කරනවා. පුතාලා කවුරු හරි කෙනෙක් අර දැම්මේ නැත්නම් මේ ඇඩ්‍රස් එක දාන්න. ඊට පස්සේ මට එකක් දාන්න පුළුවන්. කාට හරි ලැබුණේ නැත්නම් බලන්න මේ සතියේ පොයේ හෙට සිකුරාදා දිනකට ලැබෙයි. ටියුට් ටික ලැබෙයි. මේ පළවෙනි පාඩම. ඒතර අපිට පළවෙනි පාඩමේ අභ්‍යාස ටික විතරයි. ඒතර ගැටලුවක් නැතුව දිගට කරගෙන යන්න පුළුවන්. මට කියන්නකෝ දැන් සෞද ගන්න බෑ. සෞද ආහාර සමිස්කේ හවස 4 වෙනකන් නේ මහන්සි රීති. මේකට ආපු ගමන් දවස් 7ක් තියෙද්දි මොනවටද මහන්සි වෙන්නේ කියලා. මට කියන්න මේ මම ගත්තොත් ඔයාලට අඟහරුවාදා 7ම ගත්තොත් හැන්දෑවේ. මේ වෙලාවම ගත්තොත් ගැටලුවක්ද? දසුන නිර්වචනයේ මුල් පේළිය කියන්නේ මොකේද පුතේ? ආර්ථික පොදුකාර ප්‍රාග්ධනය පුතේ මම කිව්වේ නෝට් එක පටලවෙන්න ගන්න. රාජ්‍යයේ කටයුතු පහසු කරලීම සඳහා මම කිව්වේ විදිහට නිෂ්පාදන කටයුතු සඳහා
පෞද්ගලික අංශය පෙළඹවීමටත් එතකොට මට කියන්න ගැටලුවක් තියෙද කියන්නකෝ මේ වෙලාවම ගන්න ගැටලුවක් තියෙද කියලා කියන්න නැත්තම් මට ඔයාලේ පන්ති මේ වෙලාව හොඳයි නේ මමත් හිතුව මේ වෙලාව හොඳයි කියලා 9ට ඉවර කරමු ඔයාලා ඒ තරම් පීඩන ලක් කරන්නේ ආරම්භකමයි නිසා හැබැයි 2021ට එහෙම සමාන නැහැ දිගටම කරනවා එහෙනම් අපි මේ වෙලාවම දිගටම තියාගමු නේ ඔයාලා ගෲප් එක මම මිස්ටර් කරන්නේ මේ ගෲප් එකේ මම මැසේජ් එකක් දාලා ඇති මේකේ 15කට වැඩිය ගන්නෙ නැහැ. තව වගේ විශේෂ කවුරු හරි ආවොත් විතරයි මම මේ ගෲප් එකට දාන්නේ. නැත්නම් මේ ගෲප් එකට දාන්නේ ඔය විශේෂ කීප දෙනෙක් දාලා තියෙනවා. මේ ගෲප් එකේ උඩරිම ගියොත් 15යි යන්නේ. 15යි යන්නේ. මොකද මට එක්කෙනාගේ වැඩ ටික බලන්න ඕන. ඔයාලා කෙරෙහි අවධානය යොමු කරන්න ඕන නේ. දැන් පොදු පන්තියට තියෙන සිප්පැනගේ පොදු තව ගෲප් එකක් තියෙනවා. ඒකට මම එනායගේ විස්තර අහලා දානවා. මේකට උඩරිම වුණොත් 15යි එන්නේ ඊට වඩා එන්නේ නැහැ. මේක කෙලින්ම මේ ගෲප් එකක් හැටියට කරගෙන යන්නේ. අපිට අවශ්‍ය විදියට උනන්දු අය අරගෙන ඉස්සරහට යනවා. මොකද පුතේ අර 3,85,000ක් ලියනකොට 1,65,000නේ පාස් වෙන්නේ. 2,10,000 පේල් වෙන්නේ. ඒතර පේල් වෙන අය අපි සතුව නැතුව නෙවෙයි ඉන්න. අපිත් එක්ක ඉන්න බෑ පේල් වෙන අයට. ඒක ගහන්න බණින්නේ නැහැ ඉතින්. දෙන වැඩ ටික කරගන්න නැති වෙනකොට ඉතින් තමන්ම අයින් වෙලා යනවනේ. ඒක නෙවෙයි. ඒ නිසා මේ අපි මේ වෙලාවම තියාගමුනේ. එහෙනම් මම ස්ථිර වශයෙන්ම මේ ටයිම් එක තියාගන්නවා. ඔන්න අඟහරුවාදා 7:09 හොඳේ වෙන වැඩ දා ගන්න බෑ අපි ඒ ටයිම් එක කරමු හොඳයිනේ නෑ පුතේ ඔන්ලයින් නෙවෙයි කරන්නේ පුතේ ඔන්ලයින් වෙනස් වෙන්න පුළුවන් අපි රටේ යහපත් තත්ත්වයේ තියෙනකම් මේක ගන්න එපා නේ ඔන්ලයින් එක දිගටම ඔන්ලයින් එක කරන්නේ නෑ රටේ යහපත් තත්ත්වයක් කියලා අපිට බැහැලා පාරේ යන්න උනාට පස්සේ අපි මේව වෙනස් වෙනවා මේ පන්ති වෙනස් වෙනවා එතකොට මේ අපිට කිසියම් ස්ථානකදී අපිට හමු වෙන්න පුළුවන් නමුත් දැනට අපිට කියන්න බෑනේ පුතේ ඉස්සරහට ඒ නිසා සමහරට තව මාසයක් දෙකක් අපිට මේ බිය තියෙනවා ඒ නිසා අපි ඉස්සරහට යාම පොඩ්ඩක් අපි ගැටලුවක් වෙයි නේ ඒ නිසා අපි කරගෙන යනවා දිගටම ඔන්ලයින් කරන්නේ හැබැයි මම හිතන්නේ ඔන්ලයින් අතර වෙන්නේ නැහැ ඔසර ඔයාලා කොයි බහරි පන්තියක් කරත් අපි පොඩි ප්‍රශ්න හරි කතා වෙන්න පුළුවන් දවසක ඔන්ලයින් හරි පුතේ නම් අපි මේ ටයිම් එකම දාගමු ඉස්කෝලේ පටන් ගත්තාම කවද්ද ඉස්කෝලේ පටන් ගන්නකොට පුතේ කියමු අපිනේ ඉස්කෝලේ පටන් ගන්නකොට කියමු අපි ටයිම් අදා ගන්න වෙනවා ඉස්කෝලේ ඔයාලගේ ඉස්කෝලේ පටන් ගන්නෙ දෙසැම්බර් ජනවාරි තමයි මම හිතන්නේ 13 ශ්‍රේණිය වැඩේ ඉවරනකම් පටන් ගන්නේ කියලා. ඔයාලා පටන් ගන්න. අපි ඒතකොට බලමු. එතකන් යන් අපි මේ ටයිම් එක දමාගෙන අඟහරුවාදා 7-9 කරගෙන තියා. එහෙනම් අපි අද මේ ගානේ නවත්තලා අපි ලබන සතියේ පළවෙනි ටියුට් එක අවසන් කරනවා. හරි පුතේ නේද? ගයත්‍රි මට එවල තිබුණේ නෑ. නෑ නේද පුතේ? ගයත්‍රි? නෑ සර්. ඔව්. එවන් පුතේ තර මම දාන්න මේක හරි. හරි පුතේ නාදට හරි. ආයිබෝන්. good night.